अरे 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 तकोट ओके फाइन सो गाइस वेलकम टू द गिट सेशन ऑर्गेनाइज्ड बाय द एंटोनियन कंप्यूटर फ्रेटर्निटी सो डू नॉट वरी इफ इट साउंड्स फैंसी और समथिंग वी विल बी कवरिंग एवरीथिंग लिटिल बाय लिटिल स्लोली विदाउट एनी हेसिटेशन यू कैन अनम्यूट योर माइक्स व्हेन द टाइम इज गिवन एंड आस्क क्वेश्चंस सो विदाउट फर्दर एडू वी विल प्रोसीड एंड see what Git is and how it's going to be useful in our endeavors. Okay, fine. So learning Git step by step. So today we are going to first of all learn basic Git and Git commands, and week by week we'll go forward and learn more things over the way. So you do not have to worry about anything. All these things will be recorded, and all the recordings will be in our YouTube channels. Let's get started. So before getting to know what is Git or how we are going to use it, let's have a small discussion. So as you can see, the world of IT is moving really fastly. The rapid changes in the IT field, it's very drastic over the past couple of years. So as you can see, the improvements in the websites, the softwares, and everything that we are using in our day-to-day life, it goes far more better than a single person's work. So you can see each and every project that we see in a website, in the Google, in whatever the social medias or whatever the apps you use, all of those things are multitask projects, as in people working in different pages of the same website, people working in different aspects of the same application, as in we learn front-end web development in the past few months. So some of you must have got HTML very well, but then some of you guys might have doubts in CSS, and some of you guys must have doubts in JavaScript and so on. But as a collective work, even if we take our Antonian let's just take our St. Anthony's College page as an example. So that's an effort of many people. You will see very soon who are the people who are engaged and how it is done and all the things, etc. So the idea here is a website. Basically, let's go for a website for the example purpose, because all of you guys are currently working on your personal portfolios and very interested in building websites and all those things. Let's start off with a website. So building out a website, as you guys must have experienced in the past couple of months, it's not a simple task, and it consumes a heck lot of time and energy, and there's a lot of fields that has to be covered, and for a single person to do it, it's absolutely it's almost impossible to for a single person to build a website within a given short time period. That's it differs to the expectation of the website. But normally, if it's like a standard website for a company or something, or not, it's not built by just one person, it's built by several people, and there's a lot of stuff included in those things, front end, back end. And even in front end, there are many categories. You guys learned HTML, you guys learned CSS, you guys learned JavaScript, and then Bootstrap. So all those things, some of you guys must be masters of something and not so much better in the other thing. So now let's say Jayasankar is good in let's say PR, one is HTML. Let's say Anjula is good in PR2, let's say that's CSS, and Pumal is good in JavaScript. So if you want to build a good project, what we can do is Jaya can work on that, what he's good at. Let's say it's HTML, he can work on the HTML, Anjula can work on the CSS, and Pumal can work on the JavaScript. But the problem here is we are building these things separately in our local homes, right? Like the people here, you are now some of you guys
some of you guys built websites and all those things, but some of you struggled to do stuff. Some of you guys struggled to do stuff, as in you guys built navigation bars. Some of you just within one attempt, you guys were able to build it, but some of you guys took many attempts and had to contact people and all those things. That is an issue. So, okay, so let me switch the language bit to Sinhala as well and explain what I was talking about. Api ඉගෙන ගත්තා එක එක දේවල් ඒ දේවල් අපි එක එකන එක එක විදිහට තමයි grab කරගත්තේ අපි ඒක ග්‍රහණය කරගෙන ඒදී use කරන්න එක එකනට එක එක වෙලාවල් ගත වුණා දැන් කාටද ගොඩක් අය මයින් ප්‍රශ්න අහුවා දැන් අපි කියමු Aquinas ට පුළුවන් වුණා HTML හැබැයි Aquinas ට හරියට bootstrap පුළුවන් වුණේ නැහැ ඒ වගේම ශාමල්ට පුළුවන් වුණා bootstrap එයාට හරියට පුළුවන් වුණේ නැහැ HTML ඔය වගේ ගොඩක් ප්‍රශ්න තියෙනවා අපි අනික specialize කරන area එකක් තියෙනවානේ දැන් සමහර කට්ටිය front end development විතරයි specialize කරන්නේ සමහර කට්ටිය back end development විතරයි specialize කරන්නේ හැබැයි website එකක් හදනවා නම් අපිට front end විතරක් තිබිලත් මදි back end විතරක් තිබිලත් මදි අපිට front end උත් තෝනේ back end උත් තෝනේ ඒ වගේ අවස්ථාවලදී අපිට වෙනවා collaboration එකක් වැඩ කරන්නේ collaboration එකක් කියලා කියන්නේ හැමෝගෙම effort එකක් ගන්නවා මේ picture එකේ ඔයාලට depict කරලා තියෙනවා simply කොහොමද මේ මේ තියෙන ලස්සන project එකක් කියලා අපි නිකක් මේවා කරා නම් දැන් මෙතනදී මෙයා මේ person දන්නේ HTML විතරයි. එතකොට මේ person දන්නේ අපි කියමු CSS විතරයි. හැබැයි මේ person දන්නවා JavaScript. හරිද? හැබැයි දැන් අපි කියමුකෝ දැන් මෙයාට JavaScript මේ දන්නා වුණාට CSS දු HTML ඉත දන්නවා. හැබැයි දැන් තුන්දෙනා තුන් විදියක තුන් වෙනකට තුන් තැනකට වැඩ කරලා ඉවර වෙලා ඒ ඔක්කොම ටික එක තැනකට merge කරා නම් ඒ project එකම අපිට ලේසියෙන් ඉක්මනට මේ එක එකන specialize කරපු area එකේ යාලා experts ලා වෙන්න ඕනේ නේ. ඒක සාමාන්‍යයෙන් එහෙම තමයි. අපිට හැමෝටම හැම subject එකක්ම බෑ. Maths පුළුවන් එක්කනට, science බෑ. Science පුළුවන් එක්කනට, English බෑ. හැම එකම පුළුවන් අය ඉන්න පුළුවන් පන්තියේ පළවෙනියා වගේ වෙන අය. මම එහෙම cases ගැන නෙමෙයි කියන්නේ. ඒ පන්තියේ පළවෙනියා වුණ එක්කනට උනත් දැන් ඔයාලා හිතලා බලන්න. ඔයාලා ඔක්කොම O level exam එක ලියනවා. හරිද? O level exam එක ලියද්දී ඔයාලට chance එකක් දෙනවා පන්තියේ නම දෙනෙක්ට එකතු වෙන්න. ඒ නම දෙනාට එකතු වෙලා කියනවා ඔයාලා එක්කෙනා එක subject එක ගන්න තමයි කරන්න ඕනේ. එතකොට මේ අපි කියුවා ඔයාලට දෙනවා 10 වසර ඉගෙන ගන්නත් පුළුවන් 11 වසර ඉගෙන ගන්නත් පුළුවන්. ඊට පස්සේ O level exam එක ලියන්න යද්දී ඔයාලට කියනවා මේ නම දෙනාගෙන් එක්කෙනෙක් එක subject එක ලියන්න ඒ වගේ නම දෙනා සබ්ජෙක්ට් නමේ ලියන්න ඒ නම දෙනාගෙම රිසල්ට්ස් නම දෙනාටම හම්බ වෙනවා ඒ කියන්නේ දැන් මම කරනවා මැත්ස් සත්සර කරනවා ඉංග්‍රීසි ශාමල් කරනවා කියමුකෝ සිංහල හැබැයි ඔය වගේ අපි පන්තියේ නම දෙනෙක් එකතුලා කරනවා හැබැයි අපිට රිසල්ට්ස් එද්දි ශාමල්ට ඒකක් තිබ්බනම් මටත් සිංහල වලට ඒ මට මැත්ස් වලට ඒකක් තිබ්බනම් සත්සරටත් මැත්ස් වලට ඒ එහෙම ගොඩක් කට්ටියගේ එකතුවකින් වැඩක් කරන්න ගියා නම් ගොඩක් ලේසියිනේ ඔයාලා හිතලා බලන්න ඒ ලෙවල් එක්සමිනේෂන් එකේ එහෙම දුන්නා නම් අපිට කොච්චර ලේසි කරලා ඉවර කරන්න පුළුවන්ද කියලා. අන්න ඒ දේ තමයි අපි achieve කරන්නේ git එක. හරි? git කියන්නේ ඇත්තටම කිව්වොත් එහෙම version control system එකක්. version control system කියන්නේ මොකක්ද කියලා මම හරියටම පැහැදිලි කරන්නම්. මේ වෙනකන් මොකක් හරි ප්‍රශ්න තියෙනවා නම් ඔයාලා unmute කරලා අහන්න පුළුවන්. කටිර ඉංග්‍රීසි වලින් කරන එක පොඩ්ඩක් අමාරුයි කියලා තන්දරයක් ආව නිසා සිංහල වලට ස්විච් කරන්න වුණා මගදී අපි ලැන්ග්වේජ් එකම ස්විච් කරගෙන මේවා කරමු එකපාරටම ඔක්කොම ටික ස්විච් කරගන්න අමාරු වෙන නිසා දැන් වෙනකන් පොඩි රෆ්ලි හරි මාකර් ප්‍රශ්නයක් තියෙනවා නම් අන්මියුට් කරලා අහන්න පුළුවන් හරි ලොකු දෙයක් කව කරපු නැති නිසා මම හිතනවා ඒක ලොකුවට අමාරුවක් වෙන්නේ නැති වෙයි කියලා හරි අපි බලමු වර්ෂන් කන්ට්‍රෝල් සිස්ටම් කියන්නේ මොකක්ද කියලා ඔල් බලන්න එපා මේ version control system ඔයි git ඔයි ඒ වගේ බරවර වචන තිබ්බට ඒ වගේ තියෙන functionality එක පට්ටම simple there's nothing complex about it when you first hear it it will feel overwhelming and you will feel like it's something that's hard and hard to understand hard to grab but do not worry when you see the actual workflow and how it's going to work everything will be simplified and you will understand perfectly so what is a version control system as you can see in the screen simply a software tool that helps software teams manage changes
to source code over time is known as version control system. ඒක ගොඩක් vast idea එකක්. ඔයා Google එකේ ගිහලා version control system කියලා මොකක්ද කියලා type කරොත් එහෙම ඔයාගේ answer එකක් තමයි වෙන්නේ. ඒක අපි simplify කරලා ඉවර වෙලා තේරුම් ගන්න බලමු. Version control system එකක් කියන්නේ source code එක over the time change වෙනවා කියලා කියනවා. ඒ කිව්වේ දැන් ජයසංක HTML ටික ඔක්කොම එකපාර මේ project එකට දාන්න බෑ. අන්ජුරට CSS ටික ඔක්කොම එකපාර මේ project එකට දාන්නත් බෑ. මෙයාලා පොඩ පොඩ වැඩ කරනවා. HTML navigation bar එකට HTML එක විතරක් ජයසංක හදනවා. ඊට පස්සේ එයා project එකට donate කරනවා. අන්ජුල navigation bar එකට විතරක් හරියන CSS ටික හදලා ඒක donate කරනවා. ඒ වගේම පියුමාලුත් කරනවා. ඒ වගේ එයාලා හිමීට හිමීට පොඩ පොඩ පොඩි පොඩි progress හද හද එයාලා main project එකට contribute කරනවා. එයාලා main project එක එකපාර ඉවර කරන්න දගලන්නේ නැහැ. එයාලා එයාලගේ part එක හිමීට හිමීට කරනවා. හරිද? ඒ හිමීට හිමීට කරලා කරද්දී එයාලා ඒක ගැන track එකක් තියා ගන්නවා. version control system එක කියන්නේ නිකන් app එකක් වගේ. හරිද? අපි clock app එක ගමුකෝ. ඒකෙන් කරන්න alarm එක තියෙන එක, stopwatch එකක් බලන එක, අපිට වෙලා බලන්න පුළුවන්. ඒ වගේ multiple usages තියෙනවා. ඒ වගේම version control system එක කියන්නේ app එකක් කියලා දැනට හිතා ගන්නවා. ඇත්තට මේක app එකක් නෙමෙයි. හැබැයි simple idea එකක් ගන්න වුණාට ඔයාලා අපි එහෙම දැනට interpret කරගෙන idea එක අපි ඉස්සරහට යන්. ඒතකොට ඔයාලට තේරෙයි මේ දේවල් theoretically කරන දේවල් නෙමෙයි. version control system කියන එකවත් git කියන එකවත් මේවා theory නෙමෙයි. මේවා පොතකින් කටපාඩම් කරලා කරන්න පුළුවන් දේවල් නෙමෙයි. මේවා ඔක්කොම practical දේවල්. අපි මේවා කරලා බලලා තමයි මේකේ usage එක කොහොමද කියලා තේරුම් ගන්න ඕනේ. ඒක නිසා මම explain කරද්දී තේරුම් නැත්නම් කිසිම දෙයකට බය වෙන්න එපා. අපි මේක functionality එක තේරුම් ගත්තදී අනිවාර්යයෙන්ම ඔයාලට තේරෙනවා. ඊට පස්සේ version control systems වර්ග තුනක් තියෙනවා. හරිද? එක තමයි local version control system. ඔයාලා දැන් වෙනකන් යූස් කරේ මෙන්න මේ local version control system කියන එක තමයි. හරිද? ඒ කිව්වේ ඔයාලා HTML කෝඩ් ලිව්වා. නැත්තම් ඔයාලා නිකන් readme ෆයිල් එකක් කියමුකෝ. ඔයාලා නිකන් notepad එකක් අරලා ඉවර වෙලා ඔයාලා මොකක් හරි දෙයක් type කරලා ඉවර වෙලා ඒක save කරා. අන්න ඒ save කරද්දී ඔයාලා කරේ local version control system එක. මම පොඩි example එකක් පෙන්වන්නම්. අපි දැන් බලුවොත් එහෙම මම දැන් මම acf git කියලා ෆෝල්ඩර් එකක් අරලා තියෙනවා. ෆෝල්ඩර් එක අරින්න ඔයාලට කවුරුත් කියලා දෙන්න ඕනේ නැහැ නේ. නිකන් ගිහිල්ලා new folder අරගෙන මේ ෆෝල්ඩර් කරගන්න පුළුවන්. ubuntu use කරන අයටත් ඒ වගේම පොඩි ෆන්ක්ෂනල් ටිකක් තමයි තියෙන්නේ. mac එකටත් ඒ වගේම similar දේවල් තමයි තියෙන්නේ. අපි මෙතන main idea එක ඇවිල්ලා අපි දැන් ෆෝල්ඩර් එකක් හදාගෙන ඉවර වෙලා මම හදාගන්නවා නිකන් අපි කියමු text document එකක්. ඒ text document එකට අපි දෙමුකෝ acf git කියලා මේකක් දීලා ඉවර වෙලා අපි hi git කියලා message එකක් දාලා ඉවරලා save කරගන්නවා. save කරලි ඉවරලා මේක close කරා කියමුකෝ. දැන් මම හදාගත්තේ local version control system එක. හරිද? ඒකෙන් තේරුම තමයි මම මගේ data store කරගත්ත locally. ඒ locally save store කරගන්න use කරපු දේ තමයි මගේ hard disk එක. මගේ lap එකේ නම් SSD එක. මගේ SSD එකට මම save කරගත්ත මෙන්න මේ message එක මේ text document එකට දාලා. එතකොට මම මේ use කරපු method එක තමයි local version control system. ඒ method එකම තමයි ඔයාලා හැමෝම use කරන්න ඇත්තේ so far. කට්ටිය මේක මම කරේ මොකද්ද? නිකන් text document එකනේ. දැන් ඒ කලින් session වලට හිටපු කට්ටිය මම හිතන්නේ මේ කරලා ඇති මේ HTML CSS ඉගෙන ගත්ත කියලා හිතමුකෝ. එතකොට දැන් මේ Visual Studio Code එකට ගිහිල්ලා ඉවර වෙලා අපි මේ ෆෝල්ඩර් එකක් අරගෙන ඉවර වෙලා control s ඔබලා save කරනවානේ. අන්න ඒ control s ඔබලා save කරාට පස්සේ අපි computer එක shut down කරලා ආය restart කරලා ඒ ෆෝල්ඩර් එක අරද්දි ලියපු code ටික ඔක්කොම ඒ විදිහටම තියෙනවා. අන්න ඒකට තමයි local version control system කියන්නේ. දැන් මේ මම අපි ඉන්න මේ interface එක ඔක්කොම local version control system එක ලියපු code තමයි මේක තියෙන්නේ. හරිද? හරි. ඊළඟට හරි ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ ඊළඟ එක තමයි centralized version control system. හරිද? ඒ කිව්වේ දැන් අපි මේ පාවිච්චි කරන හැම එකක්ම ඒ කිව්වේ මම ගන්නවා Google Drive එකක්. හරිද? නැහැ Google document එකක් නෙවෙයි Google document එකක් අරගන්නවා. Google document එකක් අරගෙන ඉවර වෙලා අපි අලුත් එකද බ්ලැන්ක් එකක් හදගෙන හදලා ඉවර වෙලා මම මෙතන acf bootstrap
කියලා දානවා හරිද ඊට පස්සේ මම මේක ෂෙයා කරනවා ACF Bootstrap හරි සත්තර මට වගේ ඊමේල් එක කියන්න සත්තර බී ජයසුන්දර බී ජයසුන්දර හරිද මේ ටයිප් කරන්න සෙන්ඩ් කරන්න මොකද නෑ නෑ හරි සෙන්ඩ් කරන්න හරි वर्षन कंट्रोल सिस्टम की मुखाने के एग्जापल अरगे पैदल के लिए अरे मैं यूज कर गूगल डॉक्यूमेंट गूगल डॉक्यूमेंट की वर्ड वगेम देखता अभी वर्ड यूज कर वर्ड अभी एक्सेल देवा यूज करना वगेमता है मैं गूगल डॉक्स की यूज कर गूगल डॉक्स तीन गूगल स्लाइड्स एक दीवा तीन वाले हर अभी एडिटर रिलैक्स सेंड करना हर दें सत्सर ओया मे मम से फाइल लेकर ओपन कर लीवर वेला एडिट करना दिन मम टाइप कर मम ACF Bootstrap के टाइप कर लीट पास मम मे फोर डे शेयर सत्सर इतकोट पेन मे गूगल डॉक्स दिन सत्सर एक्सेस मे मगे मे डॉक्यूमेंट वेडकर दिन सत्सर तम मे ACF Git टाइप कर सत्सर टाइप कर ACF Git वीक वन सेशन वन के दिन पेन सत्सरतम ये डॉक्यूमेंट चेंजेस कर हरद मेक सेंट्रलाइज्ड वर्जन कंट्रोल सिस्टम इकट आप एग्जांपल लेकर कंपलाक्यू मम दिन एम किसी कंट्रीब्यूशन करना सत्सरत एम किसी कंट्रीब्यूशन करना हेब मिथन तीन अडवांटेज तम दिन दिन्न कथा करना वेडे लेसी करगंडवा हेब मिथन तीन डिअडवांटेज तम मट ओने दिनमें सत्सर हरियटम कर मट ओने मंकी मट ओने मेक बोल टेक्स्ट कर सत्सर करके बोल टेक्स्ट मगेतर बोल टेक्स्ट सत्सर विल मम हितु सत्सर विल मेम मेम के निकांग डैश दालीवर वेला वीक वन के दागे सत्सर विल के मे स्लैश दालीवर वेला मट ओने सत्सर कंट्रोल सिस्टम डिसएडवांटेज सत्सर हेम चेंज डायरेक्टली इफेक्ट मुड़ प्रोजेक्ट मम मुनवाकर बलपाना प्रोजेक्ट सत्सर मुनवाकरिंग बलपाना प्रोजेक्ट या हरदे अक्कर वरदे अक्कर ఏట ఉన్నా ద సత్సర మంగ ఆ ACF Bootstrap కిల గాపి ఆ డిలీట్ కలద నన్ దక మమ గెహో ACF Bootstrap కినగే ఏ ఉన్నట సత్సరట పులవన్ ACF Bootstrap కినక డిలీట్ కలదన్ సత్సర మోక్కరి వరద్దక్ వేల ఏ ఆ ఏక డిలీట్ కరత్ ఏక డిలీట్ వల యానో ముల్ ప్రాజెక్ట్ కిన ఆల్రెడీ ఎతోడ దన్ పేన ఐతి కాట హరి అపి మే దన్ అపి మే షేర్ కరద్ది వరది మినిసుంట మేక వరది మినిసు అతర గియొత్ హేమ కాగ హరి తరహకారేక అతర వగే గియొత్ హేమ ఎహరట పులవన్ సెంట్రలైజ్డ్ వర్షన్ కంట్రోల్ సిస్టం ఎక అపే డేటాత్ నతి కరల దాన విదియట వినాశ వేన విదియట ఎహరట వెడ కరండ ఎతకొట దన్ ఆల్రెడీ పేన ఐతి ඒකත් ideal solution එකක් නෙමෙයි කියලා. ඒ කියන්නේ සතරටම මටයි දෙන්නටම එකම document එකේ වැඩ කරන්න පුළුවන්. දැන් මේ පොඩි example එකක් ගත්තේ Google document වලින්. මේකම මට ඕනනම් මේ word එක open කරලි වෙලා word folder එකක් share කරලා ඒකත් සතරට edit කරන්න කියන්න පුළුවන්. ඒ වගේම HTML CSS උනත් ওই විදිහටම කරන්න පුළුවන්. හැබැයි ඒක නෙමෙයි ideal method එක. එහෙනම් ideal method එක මොකක්ද කියලා තමයි අපි බලන්න යන්නේ. එතකොට දැන් වෙනකන් අපි බලුවා local version control system කියන්නේ ඒකේ normally නිකන් computer එක hard disk cases die ko wala save karana hama ekamma wadanne me local version control system ekkada eka highly risky harida dewa hitanne ko ekapara hard disk ekak weda karanne nathuwa giya eka delete kala yana e wage ma dan man kiyemuko dan me ACF Git kiyana file ekak mage athin shift delete una aa dan aya ganna puluwanda dan ganna ba recycle bin ekek naha mama eka kare shift delete aya eka ganna ba e wage ma thamai
සත්තරට බෑ මම ලෝකල් වර්ෂන් කන්ට්‍රෝල් සිස්ටම් එකේ දැන් මම අර ACF bootstrap ACF git ෆෝල්ඩර් එක පුළුවන් සත්තරට මේව කරන්න සත්තරට ඒක බෑ මමම තමයි ඒක එඩිට් කරලා ඔක්කොම චේන්ජස් කරන්න ඕනේ සෙන්ටරයිස් වර්ෂන් කන්ට්‍රෝල් සිස්ටම් එකේ චේන්ජස් ඉන් ද ෆයිල් අන්ඩර් ද සෙන්ටරයිස් සර්වර් affects the whole project දැන් ඔයාලා දැක්කා වගේ මම දාපු ටයිටල් එක වුණත් සත්තරට ඩිලීට් කරන්න පුළුවන් ඒ වගේම සත්තරගේ මේ session 1 එක වුණත් මට bold කරන්න පුළුවන් මට italic කරන්න පුළුවන් මට underline කරන්න පුළුවන් මට ඒකේ පාට වෙනස් කරන්න පුළුවන් ඕන දෙයක් කරන්න පුළුවන් ඔයාලට ඒක පේනවා ඉතින් ඒ වෙනස්කම් ඕන්න ආය සත්තරට වෙනස් කරන්නත් පුළුවන් ඒ වගේ අපි කරන changes හැම දෙයක්ම directly බලපානවා ඒ වගේම ඒ මුළු project එකටම ඒක බලපානවා ඒක වෙනස් කරන්නත් බෑ මගේ මං කරන වෙනස්කම් සත්සරට වෙනස් කරන්නත් පුළුවන් සත්සරගේ වෙනස්කම් මට කරන්නත් පුළුවන් ඒතරෝ එතනට ක්ලෑෂ් එකක් වෙන්නත් පුළුවන් මං අකමැති දෙයක් සත්සර කරන්නත් පුළුවන් හරිද ඒක තමයි සෙන්ට්‍රලයිස් වර්ෂන් කන්ට්‍රෝල් සිස්ටම් කියන්නේ එතකොට මේ දෙකටම වඩා හොඳ වර්ෂන් කන්ට්‍රෝල් සිස්ටම් එකක් අපිට ඕන වෙනවා දැන් ඔයාලට වර්ෂන් කන්ට්‍රෝල් සිස්ටම් කියන්නේ මොකක්ද කියන එක ගැන රෆ්ලි අයිඩියා එකක් එන්න ඇති කියලා මම හිතනවා ඒ කිව්වේ අපි කරන ප්‍රොජෙක්ට් එක හෝ වර්ක් ෆ්ලෝ එක මොකක්රි දෙයක් ට්‍රැක් එකක් තියාගෙන ඒ දේවල් අපි කරන දේවල් සේව් කරගෙන යන්න පුළුවන් විදිහකට තමයි වර්ෂන් කන්ට්‍රෝල් සිස්ටම් එක කියලා කියන්නේ. දැන් අපි පළවෙනිටම ඩිෆයින් කරගත්තා ඒක නිකන් ක්ලොක් වගේ ඇප් එකක් කියලා. ඊට පස්සේ අපි එක්සැම්පල් දෙක තුනක් බලලි වෙලා දැන් වර්ෂන් කන්ට්‍රෝල් සිස්ටම් කියන්නේ මොකක්ද කියලා අපිට තේරුම් ගන්න පුළුවන්. ඒ කිව්වේ අපි කරන වැඩක් සේව් කරලා තියාගන්න පුළුවන් තැනක් තමයි වර්ෂන් කන්ට්‍රෝල් සිස්ටම් කියන්නේ. එතකොට දැන් මේ ACF bootstrap කියන එක දැන් මෙහෙම තියෙනවා. ඊට පස්සේ මම මේ ටැබ් එක ක්ලෝස් කරලා දැම්මා. දැන් ඒ ටැබ් එක නැහැ. දැන් ආයේ මම කම්පියුටරේ ෂට් ඩවුන් කරලා ආයේ ඇවිල් ඉවර වෙලා ආයේ මම මගේ Google Drive එකට ගිහිල්ලා ඉවර වෙලා මේ Google Drive එකට නේ Google Docs වලට ගිහිල්ලා ඉවර වෙලා ආයේ මම ඕපන් කරා නම් මේ version control system එකේ මෙන්න තියෙනවා අපි හදපු ACF bootstrap එක ආයෙවත් මට මේවා කරගෙන ආයෙත් මට මේ ඕන තරම් changes කරන්න පුළුවන්. ඔන්න ඔබ මේ centralization control system ඔතන මේ කෝස් ගන්න ඕනේ නේද see now changes කියලා තියෙනවානේ help එක එහා පැත්තේ ඔව් ඒක ටික ගන්න මේ තියෙන version history එක බලන්න පුළුවන් දේවල් ඒ කියන්නේ ඔව් ප්‍රධානම දෙයක් ඔගේ තියෙන මේ පොඩි drop down එකක් තියෙන්නේ උඩ මේ ඔව් මේ තියෙන මෙතන drop down එක left corner ඔක්ටෝබර් කියලා තියෙන තැනම මොකද්ද ඇහෙන්නේ ඔක්ටෝබර් ඔක්ටෝබර් කියලා තියෙන තැනම ආ ආ ඔව් ඔව් හරි දැන් අපි එඩිට් කරපු ඔක්කොම තමයි මේ තියෙන මං ඇඩ් කරපුවා බෝල් කරපුවා ඒ ඔක්කොම තියෙනවා මෙතන ඒකේ මුළු අපි කරපු හැම චේන්ජ් එකක්ම කඩින් කඩ තියෙන දැන් වලට පේන ඇති මේ 7:37ට ඔක්තෝබර් 6 වෙනිදා 7:37ට දැන් පයින්ට පේන ඔක්තෝබර් 6 වෙනිදා 7:34ට තමයි මේක හදලා තියෙන්නේ මම හදල ඉවර වෙලා ඊට පස්සේ සත්තරව ඇඩ් කරලා තියෙනවා මෙතන මේ සත්තර බණ්ඩාරව ඇඩ් කරලා තියෙනවා ඇඩ් කරලා ඉවරලා සත්තර git එක මේවා කරලා තියෙනවා මේ තියෙන්නේ සත්තර හැදුවේ කියලා ඒක උඩින් හොව කරපුවම පේනවත් එක්ක ඊට පස්සේ මම ඒක බෝල් කරලා තියෙනවා ඒක කලයක වෙනස් කරලා තියෙනවා සත්තර මේ මං කරපු එක ඩිලීට් කරලා තියෙනවා ඔය වගේ මුළු version control system එකේ history එකම පේනවා ඒක අපි මේ project එකේ මොන මොනවද කරේ කියලා මුළු log එකම තියෙනවා ඒක මම මේ tab එක close කරත් මේ computer off කරත් ඒ කරපු log එක තනිකරම තියෙනවා හරිද ඒක මේ Google Docs වල නම් ඔයාලා දැන් දකින්නදී මේ කොතනද තිබ්බේ කියලා බලන්න ඕන ඒක මේ දැන් මේකේ නම් auto save වෙනවා හරිද ඔව් අපි කරන දේ විදිහට නම් අපි එක කරන්න ඕනේ. එතකොට අපිට ඕන තැනකට යන්න පුළුවන්. දැන් මේ පින්න පු විදිහට. ආ දැන් ඔයාලට ආ අලුතෙන් උත් ඉගෙන ගන්න පුළුවන්. ආය ප්‍රසන්ටේෂන් එකක් හැම කරද්දී ඔයාලට පේනවා ඇති ආලෝත් එක්ක එකතු වෙලා ලේසියෙන් කරන්න ඕන නම් Word නෙමෙයි පාවිච්චි කරන්න ඕනේ Google Docs කියන එක. හරිද? Google Docs කොහොමයි මේ ඒකේ පුළුවන් හරිද? අපිට ඉස්කෝලවල වලදී එහෙම උගන්වන්නේ නැහැ මේ දේවල්. හැබැයි අපිට normal use කරන Google products වලට වඩා අරවට මේවට වඩා මේ Google මේ Google products Microsoft products වලට වඩා Google products වලින් ගොඩක් අපිට ප්‍රයෝජන ගන්න පුළුවන් කෙනෙක් ඔයාලට පේනවා ඇති මේ තියෙන Google Docs ඒකේ අපිට Word වගේ මේ sheets කියන එක Excel වගේ slides කියන එක PowerPoint වගේ මේ forms කියන එක පොඩ්ඩක් ඒකට හරියන example එකක් නැහැ. ඔයාලට form එකක් කිව්වා ඒක මෙහෙමයි Microsoft ලගේ තියෙන online platform එකේ තියෙනවා හැබැයි Google තරම් මේ user friendly නෑ
පට්ටම මේදිරිලි දින මේක එක්ස්ට්‍රා දැනුම පොතට කියලා වර්ඩ් වෙනුවට ආයෝල ප්‍රොජෙක්ට් එකක් කරද්දී මේක යූස් කරලා බලන්න නිකන් රෙකමන්ඩ් කරන්න මම කියන්නේ මේක යූස් කරන්න මයික්‍රොසොෆ්ට් යූස් කරන්න එපා කියලා මට පොකුත් ලැබෙන්නේ නැහැ Google මේවා කරා කියලා මේක යූස් කරත් වරට ලේසි ඒක තමයි මම කියන්න හදන්නේ එතකොට දැන් ඔයාලට අපි පෙන්නවා සෙන්ට්‍රලයිස්ඩ් වර්ෂන් කන්ට්‍රෝල් සිස්ටම් කියන එකට එක්සැම්පල් එකක් එතකොට ඊළඟට තමයි අපි කතා කරන්න යන මේන් ටොපික් එක වැටෙන්නේ ඩිස්ට්‍රිබියුටඩ් වර්ෂන් කන්ට්‍රෝල් සිස්ටම්. හැබැයි ඊට කලින් ඔයාලට දැන් අවස්ථාවක් තියෙනවා අන්මියුට් කරලා ඉවරලා ප්‍රශ්න තියෙනවා නම් මොනවා හරි අහන්න. දැන් මල්ලි ප්‍රශ්න අහන්න ඔයාලා. කැමති ප්‍රශ්න අහන්න. ඔව් මම හිතන්නේ මෙතන ඔක්කොම මේ කියපු ඔක්කොම තේරුණා කියලා. ප්‍රශ්න අනේ කිලේ රෙකමන්ඩ් කරා විතරයි. ඔයාලා මේ යූස් කරන්නේ ඒක අර වගේ රික්වයර්මන්ට් එක අනුව තමයි හරියද? නෑ නෑ ශාමල් මම මේක එක මේක තියෙන මේන් ඇඩ්වාන්ටේජ් එක ඇවිල්ලා දැන් ඔයා අපි හිතමුකෝ වර්ඩ් එකෙන් කරේ කියලා. ඔයා වර්ඩ් එකෙන් කරාට පස්සේ දැන් ඔයා මේක ෂෙයා ඔප්ෂන් එක ඔබල ඉවර වෙලා වෙනම ෂෙයා කරගෙන එහෙම තමයි කරන්න ඕනේ. දැන් ඔයා දකින්න නැති මම ACA bootstrap එකේ මේ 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 දාලා තියෙන මේ ෆෝල්ඩර් එක මම නිකන් ෂෙයා කියලා ඒක ඔබල ඉවර වෙලා සත්සරගේ ඊමේල් එකකින් තමයි දුන්නේ. ඊමේල් එකෙන් දීලා ඉවරලා මට එයාට මොනවද කරන්න පුළුවන් කියන එකත් කන්ට්‍රෝල් කරන්න පුළුවන්. මට එයා view විතරක් දුන්නොත් එහෙම එයාට මේ එඩිට් කරන්න බෑ. මගේ ડોකියුමන්ට් එක බලන්න විතරයි පුළුවන්. මේ කමෙන්ටේටර් කියන එක දැම්මොත් එහෙම එයාට කමෙන්ට් කරන්න පුළුවන්, එඩිට් කරන්න බෑ. මම මේ එඩිටර් කියන ඇක්සස් එක එයාට දීලා ඉවරලා ඩන් කරපු නිසා තමයි එයාට මේ හැම චේන්ජ් එකක්ම කරන්න පුළුවන් වුනේ. ඒ වගේ ෆැන්සි ටූල්ස් ටිකක් තියෙනවා මේකේ. රික්වයර්මන්ට් එක අනුව තමයි හරියද? ඔයාලට අර ගොඩක් ඔෆිස් එකේ තියෙන දේවල් යූස් කරන්න ඕනේ වුණොත් ඒක තමයි ඔප්ෂන් එක. දැන් ඊට වඩා හොඳම එක්සැම්පල් එක තමයි දැන් මගේ එකෙත් තියෙනවා මේ PowerPoint මගේ එකෙත් තියෙනවා මේ ට්‍රයල් වර්ෂන් එකක් නේ මේ මම ජෙනුයින් කරපු වර්ෂන් එකක්ම තියෙනවා හරිද මගේ කැම්පස් එකෙන් මේ ෆ්‍රී දෙන්නේ ෆුල් ජෙනුයින් වර්ෂන් එක. ඔයාලට PowerPoint එකේ තියෙන ඔප්ෂන්ස් පේනවා ඇති. ඒනොට ඔයාලට පේනවා ඇති මේ මම කරන ප්‍රසන්ටේෂන් එක කරන්නේ මේ Google Slides වල. අර ඒක මල්ලේ මෙහෙම අර ඒක ecosystem එකක් කියලා කියන්නේ. දැන් ඒක කියන්න ගත්තොත් තව ලොකු මාතෘකාවක්. ඒක මම ඒක ලොකුට හිතන්නේ බව ඔයාලා කැමති නම් ඔයාලා PowerPoint එකේ මම use කරන්න. ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. ලේයත් එක්ක ගත්තාම මේ products ගොඩක්ගේ email එකට ළඟ වැඩි. ඒ කියන්නේ Google එකේ Gmail එක තියෙනවා, calendar එක තියෙනවා, schedule කරන්න, meeting call එක ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන මේ present option එකක් එහෙමම තියෙනවා. දැන් ඔයාලා ඔව් අහන්න. අයියා මේ Google Forms උත් Microsoft Forms වගේ නේද? ඔව් Microsoft Forms එකක් තියෙනවා. අපි හැමෝටම තියෙන දෙයක් තමයි මේල් ඇඩ්‍රස් එක නේද? ඒ මේල් ඇඩ්‍රස් එකේ 99%ක්ම මෙතන ඉන්න කට්ටියට ඇත්ත gmail@gmail.com කියන මේල් එකක් තමයි ඇත්තේ. ඒ @gmail.com කියන එක විතරයි ඕනේ Google documents හැම එකක්ම යූස් කරන්න. @gmail.com එක ඕනේ නැත්නම් @yahoo.com එකක් වුණත් පාවිච්චි කරන්න පුළුවන්. හැම Google product එකක්ම connect කරලා තියෙන්නේ මේ ඔයාලට පේනවා ති මම sign in වෙලා තියෙන එකේ මගේ email address වලත් එක්ක තමයි මේ වෙලා තියෙන්නේ. මේ තියෙන මගේ අනිත් email address එක ඔය වගේ මේ email address උත් එක්ක තමයි ඒ ටික ඔක්කොම login වෙලා තියෙන්නේ. ඒක පට්ටම convenient. Google එකේ products මේ install කරන්න, download කරලා install කරන්න එහෙම මොනවද කිසිම දෙයක් නැහැ. ඔව්. කොහමාර අර productivity අතින් පොඩ්ඩක් මේ අපි යූස් කරන හැම මේකක්ම Google products. මේ Google Meet, Google Docs, Google Slides ඒ ටික තමයි යූස් කරන්නේ. අපි මේ Google product market කරනවා නෙමෙයි අපිට ලැබෙන දෙයක් නෑ. ඉතින් ඔයාලට ඒක ලේසි නම් අපි ඒක යූස් කරනවා නම් ඔයාලට තේරෙන්නේ නැති ඒකට හේතුවක් ඇති කියලා. අනික දැන් අපි මේ Microsoft product නැතුවට කරනවා නෙමෙයි මට ඇවිල්ලා මේ PowerPoint Word හැම එකෙම premium version තියෙනවා මගේ ලැප් එකේ. ඒත් මම මේක යූස් කරනවා නම් ඒකට හේතුවක් තියෙනවා. ඒ හේතුව තමයි මම ඔයාලට ඒක කියන්න හැදුවේ. ඒක මම කියනවට වඩා පොඩ්ඩක් experiment මේ ටොපික් එක අතින් මට රෙකමෙන්ඩ් කරන්න පුළුවන් Google මේ ප්‍රොඩක්ට් තමයි.
මං කිව්වේ අයියා මේ අර මං දැන් PowerPoint එක Microsoft PowerPoint එක ගොඩක්ම use කරන photo editing වලට. ඒකෙන් ගොඩක් tools සම්මනා. එතකොට මේ අතින් බැලුවොත් මේ ගොඩක්ම වැදගත් වෙන්නේ Google Slide එක තමයි. ඒ කියන්නේ share කරන එක අතින්. පළවෙනිට ඔයා photo edit කරන්න වෙන එකක් use කරන්න. ඔය මෙහෙමයි. අර මේ Photoshop වලින් තමයි කරන්නේ. අර පොඩි පොඩි දැන් ඔය යාළු හදලා දෙන්න කියන logos එමයි හදලා දාන්නේ PowerPoint. නැත්තම් Photoshop මගේ වැඩවලට පාවිච්චි කරන Photoshop Illustrator එහෙමයි. ආ හරි හරි. ෂිට්. හරි හරි. අපි topic එකකට බලමු. දැන් Google පැත්තක දාන්න. දැන් මේ වෙනකන් local version control system, central version control system. ඒ ගැන තියෙන doubts මොනවද තියෙනවද unmute කරලා අහන්න පුළුවන්. මෝඩ ප්‍රශ්න කියලා මොනවත් නැහැ. තේරෙන්නේ නැතිව ඕනෙක කෙනෙක් අහන්න පුළුවන්. මේ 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 සමහර විට මෙහෙමනේ මෝඩ ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද ඔයා දන්නේ නැහැ නේ මොනවත් ඒක ගැන. දැන් කියපු දේෙන් වට හිච්ච ටිකෙන් තමයි ප්‍රශ්න අහන්නේ. අපි තේරුම් නැති කවුරුත් ඉන්න විදිහක් නැහැ කොහොමවත්. And the language barrier does not matter even if you ask in Tamil. I can I am more than happy to explain you as far as I am able. You can ask questions in English, Sinhala, whatever the language you prefer. And there's no boundary for questions, but just stick to this topic of version control system for the time being, rather than going out of the topic, because as you can see, it's already 7:50 p.m. and we are running out of time. Actually, even I have many lectures and all those things, and I'm sick also. So that doesn't matter. I was just reading. The idea here is you can ask questions and clarify your doubts, rather than you can ask each and somebody individually and clear out your doubts, but if you ask it out publicly, then even the others will advantage and benefit, and they will also gain that knowledge. So be sure to ask your doubts and everything during the class itself, then everybody else will be clarifying that doubts as well. And even if I make a mistake, there are several people who can clarify that thing and show you even more. As you then api example ekak baluwage dan me bootstrap gana kiyaddi mata matak une na me me version history ekak gana kiyanda e unata dan satthara hitamu nisa e satthara eka walata depict karala dunna eka ewillla dan publicly karapu nisa thamai e doubt ek clear karaganna one une wala hitana nan mama telegram ekage passe prashnayak ahala clear out karagannam kiyala eka karanne pa ehema unuth ema walata thawa e doubt ekin hadena thawa doubt godak walata damma clear karaganna puluwan वाला पब्लिकली प्रश्न हाला कंट्रीब्यूट करो ये वाके हम हमोट में ये प्रश्न क्लारिफाई बना कि निकट हितेति आ गया ना अबे मैं बाहिन ने नहीं इलागटा गोड़क अत्ता अत्र में गेमो गोड़क ने में कंप्लेक्स टॉपिक के करते में आपे बाहिन ने डिस्ट्रीब्यूशन वर्जन कंट्रोल सिस्टम किया ने में तो इन सीए डे पनाह कर उतर කියන දේවල් තේරෙන්නේ නැති වෙයි at first glance. හැබැයි මේ වීඩියෝ එකේ රෙකෝඩින් එක ඔයාලා බලද්දී මම ඔයාලට දෙනවා රිෆර් කරන්න දේවල්. මම පොතක් දෙනවා, මම ආටිකල්ස් වගේක් දෙනවා. ඒව ටික ඔයාලා රීඩ් කරන්න ඕන අනිවාර්යෙන්ම. ඒ වගේම ඔයාලට self study කරගන්න පුළුවන්. ඒ වගේ දේවල් වලින් ඉගෙනගෙන ඉවර වෙලා doubts clear කරගෙන experiment කරගෙන එහෙමීට distribution water version control system කියන්නේ මොකක්ද කියලා ඔයාලා හරියටම grab කරගන්න පුළුවන්. ඊට අමතරව git කියන එක මොකක්ද? github කියන්නේ මොකක්ද කියලා තනිකරම තේරුම් ගන්න පුළුවන්. අපි මේ සතියේ වගේ GitHub අල්ලන්නේ නැහැ. අපි Git විතරයි අල්ලන්නේ. Git version control system ওই topics ටික විතරයි අපි අල්ලන්නේ. දැනට මොන හරි ප්‍රශ්න නැත්නම් තව විනාඩියක් දෙන්න ප්‍රශ්න මාක් කරේ අහන්න. එහෙම නැත්නම් අපි main topic එකද distributed version control system කියන එකට බහිනවා. මල්ලි මේ ආයේ අකිල කියපු එක හරි මේ dumb questions කියලා එහෙම දෙන්නේ නැහැ. ඒ dumb question එක අහන එක්කෙනා තමයි ඊළඟට next මේ හොඳම step එක තියන්නේ. ඊළඟ හොඳම step එක තියන්නේ යා. එතකොට ප්‍රශ්න ඕන එකක් අහන්න ඔයා කැමති. හරි. අපේ හරන් ඉස්සරහට යන්න. ඊළඟට එන එක තමයි distributed version control system. මේකෙදී ඔයාලට පේනවා ඇති අපි දීලා තියෙන මේ description එකෙන්ම process work. ඔව්. අය git clone එකේමවත් තින් git clone කියන එක. ඔව් අපි ඒක බලමු git clone කියන එක තව ගොඩක් ඉස්සරහට තියෙන්නේ ඒක මම ඇහුවේ අර මම කාලි එක යූස් කරද්දී එහෙම අර ගොඩක් ඉන්ස්ටෝල් කරද්දී ඒක WhatsApp එහෙම මම අර ගාද්දී ඒකෙන් අර කෝඩින් ගහලා තමයි ඉන්ස්ටෝල් එක දෙන්නේ ඔව් git clone කියන්නේ මොකක්ද කියන එක කියන්න කලින් මම git repository කියන්නේ මොකද්ද කියලා කියලා දෙන්න ඕනේ ඔයා පොඩ්ඩක් ඉස්සරහ තියෙන ප්‍රශ්නයක් කියවේ මම දැනට ඔයාලට කිව්වේ local version control system distributed version control system කියන එකෙන් ප්‍රශ්නයක් අහන්න කියලා ඔබ ඔයගේ ප්‍රශ්නට උත්තර ලැබෙයි ඉස්සරහට යත්තේ. එහේ thank you.
අපි බලමු දැන් ඒතර distributed version control system කියන එකේ users work by storing documents on local repositories as well as merging documents to the server safe won't change affects the project unless it's merged aching mean උන දේ තමයි මම මොකක් හරි change එකක් කරනවා හරිද දැන් මේ acf bootstrap කියන එකේ ඕන මම හරිද මම තමයි මේ document එක හැදුවේ හදල ඉවර වෙලා මම කියනවා සත්සරට සත්සර ඔයා මේ topic එක දාන්න කියලා හරිද මම මෙතනට ආය දානවා acf git කියන topic එක දාලා ඉවරලා මම කියනවා සත්සරට සත්සර ඔයා ඇවිල්ලා මේ acf git week 1 session 1 කියන එක ඔයා දාන්න කියලා කියනවා හැබැයි සත්සර ඒක මේ edit එක කරාට පස්සේ මම කියනවා සත්සරට සත්සර මම මේක මගේ project එකට දාන්න ඕන මේ කෙලින් ඉරි ටික අයින් කරලා ඒ ටික රීප්ලේස් කරන්න slashes වලින් කියලා. එතකොට සත්සර මේ slashes වලින් රීප්ලේස් කරොත් විතරයි මේ ownership එක තියෙන්නේ මට. මේකේ මේ document එකේ ඕන මම. ඒ නිසා මම මට තියෙන මට පුළුවන් සත්සරට කියන්නේ මේ changes තමයි මම බලාපොරොත්තු වෙන්නේ. මේ changes ඔයා මට කරලා දුන්නා නම් මම ඔයාගේ ඔයා කරපු කෝඩ් එක නැත්නම් ඔයා කරපු ප්‍රොජෙක්ට් එකත් මගේ ප්‍රොජෙක්ට් එකත් එක්ක merge කරන්නම් කියන්නේ එකතු කරන්නම් කියලා. හරිද? merge කියන්නේ මොකක්ද කියන එකේ ඩෙෆිනිෂන් එකම merge කියවම ඔයාලා අහලා ඇති merge කියන්නේ මේ එකතු කරනවා එක් කරනවා සංයෝගයක් හදනවා ඔන්න ඔයාගේ මෙනී එකක් තමයි දෙන්නේ. එතකොට distributed version control system එක වෙන්නේ ඔන්න ඔය process එක. ඒ කියුවේ ගොඩක් අයට කන්ට්‍රිබියුට් කරන්න පුළුවන් ඕන එක්කෙනෙක්ට කන්ට්‍රිබියුට් කරන්න පුළුවන් එයාලා ඒ චේන්ජස් පළවෙනියට කරන්නේ ලෝකලි ඒ කියුවේ සත්සර පළවෙනියට හදාගන්නවා සත්සරත් හදාගන්නවා git acf කියලා එකක් ඒක ඇතුලේ සත්සරත් හදාගන්නවා අලුත්ම අලුත් ෆෝල්ඩර් එකක් ඒකේ අපි ආයත් acf git කියලා එයා නෝට්පෑඩ් එකක් හදාගන්නවා ඒ වගේම මමත් හදාගන්නවා හදාගෙන ඉවර වෙලා මගේ account මගේ text file එකේ මම දානවා acf git week 1 කියලා. හරිද? සත්සර දානවා acf git week 2 කියලා. ඊට පස්සේ මට ඕනේ සත්සරගේ document එකත් එක්ක මේක merge කරන්න. merge කරන්නේ merge කරපුවාම වෙන දේ තමයි. දැන් මම type කරන්න මේක මම ඔයාලට example එක ඇත්තටම පිනේ. ඒ වුණාට දැන් මට වෙන්න ඕනේ acf week 2 කියලා මගේ document එකේ මම type කරගන්න ඕනේ. හැබැයි ඒක මට type කරන්න බෑ. මම ඒක type කරන්න ඕනේ සත්සර මේ වගේම document එකක් හදලා acf git week 2 කියන එක type කරලා ඉවරලා යවුවොත් මම සත්සරගේ මේ work එකයි මගේ work එකයි දෙකම එකට merge කරනවා දෙකට එකතු කරනවා එතකොට final output එක මෙන්න මේ වගේ එකක් තමයි වෙන්නේ හැබැයි සත්සර ඇවිල්ලා acf කියන එක මෙන්න මෙහෙම type කරලා යනවා acf කියලා එතකොට දැන් මම මගේ එකයි සත්සරගේ එකයි වෙනස් එතකොට මම කියනවා නෑ නෑ සත්සර මට ඕනේ simple වලින් type කරලා ඔවා capital වලින් මේක type කරලා දෙන්න ඒ නිසා මම කැමති නෑ මේකට ඔය ඇවිල්ලා මම මේක අයින් කරනවා ඔය ඇවිල්ලා acf git week 1 කියන එක acf එක simple වලින් type කරලා දෙන්න එතකොට මම අපි දෙන්නගෙම වැර ටික එකතු කරලා ඉවර වෙලා main document එක release කරන්නම් කියලා අන්න ඔය වගේ තමයි තව example එකක් ගත්තොත් එහෙම අපි හැමෝම එකතු කරලා හදනවා navigation bar එකක් ඒකේ එක එක button එක එකයි හදන්නේ ඊට පස්සේ ඒ navigation bar එකේ ඕන කියමුකෝ මම තමයි navigation bar එකේ main design එක හැදුවේ main design එක හැදුවේ මම නිසා මම කියනවා මට ඕනේ හැම button එකක්ම නිල් පාටින් තියෙන්න කියලා කවුරු හරි එක button එකක් රතු පාටින් හදලා තිබ්බනම් මම කියනවා නෑ ඔයා නිල් පාට button එකක් දුන්නොත් මම මේක මගේ project එකට දාන්න එහෙම නැත්නම් මම දාන්නේ නෑ කියලා ඒ වගේම එයාලට දැන් මේ heading එක acf git කියන එක සත්සරට උනන නම් distributed version control system එක delete කරන්න බෑ එයාට centralized version control system එක delete කරන්න පුළුවන් හැබැයි ඒක distributed version control system එකක් නම් delete කරන්න බෑ අපි මේ තාම ඉන්නේ centralized version control system platform එකක අපි තාම distributed version control system එක බහලා නැහැ ඒක අපි බහිමු මම මේ idea එක විතරයි මේව කරන්නේ ඇයි අපි distributed version control system එක පාවිච්චි කරන්නේ කියලා main idea එක මෙතන local version control system එකේ වෙන දේත් distributed එකේ වෙනවා centralized එකේ වෙන දේත් distributed එකේ වෙනවා හැබැයි local එකේ disadvantage එක තමයි ඒ save කරපු file අපි ගාව විතරයි තියෙන්නේ centralized version control system එකේ disadvantage එක තමයි අපේ change අපේ file එක වෙන කෙනෙක්ටත් change කරන්න පුළුවන් හැබැයි distributed version control system එකේ මේ දෙකේම තියෙන disadvantages නැති කරලා දානවා ඒ කියුවේ
අපි මේ දෙකේම තියෙන හොඳ අරගෙන නරක අයින් කරලා හදාගත්ත එකක් තමයි distributed version control system කියලා කිව්වොත් හරි කියලා හිතනවා. හරි ඒකේ මේ දෙකේම තියෙන main idea එක අරගෙන ඉවර වෙලා ඒ දෙකේම තියෙන අඩුපාඩු ටික ඔක්කොම අයින් කරලා ඩාරි වෙලා හදාගත්ත එකක් තමයි මේ distributed version control system කියලා කියන්නේ. මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් අහන්න පුළුවන්. මේවා දැන් සමහර වෙලාවට ඔය කියන ආර්ථික රිචන තියා ඉන්නවා ප්‍රශ්න අහන්න නැතුව හරිද? ඔව්. ඒක ඔව්. අනිත් ඒක තේරුම් නැත්නම් ප්‍රශ්නයක් නැහැ. තේරුම් නැහැ කියලා මේ ඩිස්කරේජ් වෙන්න එපා. ඊළඟට අපි එක්සැම්පල්ස් බලද්දී ඔයාලට අනිවාර්යයෙන්ම තේරෙයි. ඔව්. මේ තේරුම් නැහැ කියලා යන්න හදන්න එපා හරිද? දැන් මේ නිකන් අයිඩියා එකේ ඉඳලා කියන්නේ. ඔව් මේ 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 එකම දේ දහසරයකට වඩා රිපීට් වෙයි හරිද මේ එකම දේ තේරුණ අය මේ තේරුණා කියලා යන්න එපා තේරුණ නැති අය තේරුණ නැහැ කියලා යන්න එපා මේ මේ එකම දේ එක එක විදිහට ඔයාලට අහන්න හම්බ වෙයි හරිද අපි ඉස්සරහට දැන් අපි බැලුවානේ සෙන්ට්‍රල් කියන්නේ මොකද්ද ලෝකල් කියන්නේ මොකද්ද කියලා එක්සැම්පල් එකකින් අපි ඩිස්ට්‍රිබියුටඩ් කියන්නේ මොකද්ද කියලා එක්සැම්පල් එකකින්ම බලමු එතකොට ඔයාලට තේරෙයි හරි ඊට කලින් ඔයාලා Ubuntu පාවිච්චි කරන අයත් ඇති Mac පාවිච්චි කරන අයත් ඇති ඒ වගේම Windows පාවිච්චි කරන අයත් ඇති හරිද එතකොට පොඩකින් ඔව් එතකොට පොකෝ නැහැ මේක Ubuntu වල නම් ටර්මිනල් කියන එක ඔයාලා දැකලා ඇතිනේ Ubuntu ටර්මිනල් එක හැමෝම දන්නවා ඇතිනේ Ubuntu පාවිච්චි කරලා නැති අය ඩිස්කරේජ් වෙන්න එපා කන්ෆියුස් වෙන්න එපා Ubuntu ටර්මිනල් එක කියන්නේ නිකන් අපි commands run කරන්න use කරන platform එකක් වගේ Mac වලත් ඒ වගේම similar එකක් තියෙනවා මගේ ගාව තියෙන version මගේ Ubuntu තියෙනවා මේ Windows තියෙනවා අපි අවේ දැන් පාවිච්චි කරන්නේ Windows නිසා අපි මෙව කරමු Ubuntu Mac UI නම් ඔයාලා කිසිම දෙයක් කරන්න නැහැ automatically default ම git run කරන්න පුළුවන් command interface එකක් ඔයාලට default වෙනවා Ubuntu වල නම් එකට කියන්නේ terminal එක කියලා Mac වලත් ඒමම තමයි Windows වල ඔයාලට ටර්මිනල් එකක් එන්නේ නැහැ. ඒ වගේ සිමිලර් එකක් එනවා CMD කියලා command prompt එක ඔයාලා දැකලා ඇති. හැබැයි command prompt එකේ git commands run කරන්නේ නැහැ අපි සාමාන්‍යයෙන්. එතකොට ඔයාලා අපි ගියොත් එහෙම git official website එකට ඔයාලා නිකන් ගිහලා බලන්න. ඔයාලට මතක ඇති අපි bootstrap ඉගෙන ගද්දි official website එකට ගිහිල්ලා තමයි හැම reference එකක්ම බැලුවේ. මේක තමයි git official website එක ඔයාලා දකින්න ඇති මම නිකන් google එකට ගිහලා git කියලා type කරා විතරයි. එතකොට ඔයාලට මුළු vast idea එකක්ම ගන්න පුළුවන් git කියන්නේ මොකද්ද, ඒකේ about එක මොකද්ද, ඒකේ documentation එක මොකද්ද, ඒක වැඩ කරන්නේ කොහමද? මේ හැම දෙයක්ම එකින් එක ඔක්කොම කරන්න පුළුවන්. හැබැයි ඔයාලට දැන් පේනවා ඇති මේ හැම එකක්ම තියෙන්නේ ඉංග්‍රීසියෙන්. මේවා කවුරුත් ඔයාලට සිංහලෙන් උගන්වන්නේ නැහැ. මේ හැම දෙයක්ම හිමි දෙකේ. මෙතන ඉංග්‍රීසි වචනයක්වත් බැරියයි කොහොමත් ඉන්න බෑ. අනිවාර්යයෙන්ම ඔයාලට at least 50% of english knowledge එකක් තියෙනවනේ මොකද ඔයාලා ඔක්කොම antonyms නිසා එහෙම නැත්නම් ප්‍රශ්නයක් නැහැ මෙන්න scholar learning app එකත් ඉන්නවා ඇති හැබැයි මේක තමයි ඔයාලට time එක දෙයක් ඉගෙන ගන්න. එතකොට git official website එකට යන්න ඒක තමයි කරන mainම recommendation එක ගිහිල්ලා ඉවර වෙලා මේ ගොඩක් තියෙන documentations download කරගන්න පුළුවන් විදිහ තියෙනවා ඒවා හැම එකක්ම තියෙනවා දැන් ඔයාලට පේනවා ඇති download session එකට ගිහපම ඔයාලගේ OS එක තියෙනවා මේක නිකන්ම නිකන් ඔයාලා Telegram කොහොමද install කරේ WhatsApp web කොහොමද install කරේ ඒ වගේම මේකත් application එකක් විතරයි ඒක install කරද්දි install කරපම ඔයාලට කියලා control panel එකේ වුණත් බලන්න පුළුවන් git ඒ ඊට අමතරව git ඒත් එක්කම එනවා මේ තියෙන git version එක පේනවා අපිට මේ ඉන්ස්ටෝල් කරලා තියෙන එක නිසා මම මේක ඉන්ස්ටෝලේෂන් ප්‍රොසෙස් එකට යන්නේ නැහැ. ඔයාලට නිකන් තියෙන මේ ඩවුන්ලෝඩ් ෆෝ වින්ඩෝස් කියන කොබන් විතරයි හැමෝම ගේම් ගන්නවා ඇති කියලා දන්නවා. ඒක මේ Git Windows ඉන්ස්ටෝල් කරන්න අර ගොඩාක් සිලෙක්ෂන්ස් තියෙන හරිද? මම හිතන්නේ බැරි වෙයි කියලා try කරන්න. මොකක් හරි බලන්න. ඒ වීඩියෝ තියෙන ඕනේ තරම්. ඔව්. ඒ ඉන්ස්ටෝලේෂන් ප්‍රොසෙස් එක එච්චර ලොකු කම්ප්ලෙක්සිටි එකක් නැහැ. ඔව් මේක කරන්න තියෙන ලේසිම දේ තමයි YouTube එකට ගිහිල්ලා ඉවරලා නිකන් මොනවා හරි මොනම ඩවුන්ලෝඩ් ඔව් මොනම මේක තිබ්බත් අපි මේ කම්ප්ලීට්ලි මේ ඔක්කොම ටික කියලා දෙන්න යන්නේ නැහැ. ඔයාලට කරන්න තියෙන්නේ නිකන් Windows මොකක්ද ඒක. ඔව්. How to install git කියලා ගමන නේද? එතකොට Linux පාවිච්චි කරන කට්ටිය ඉන්නවා නම් default ගොඩක් කරාට මෙයක් කිසි දිසෙන්නේ නැති install වෙන්නේ නැනවා git හරිද? නැත්තම් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් එකේ command line එක install කරන්න කොහොමද command line එක තමයි install කරන්න වෙන්නේ. මේ දෙන්නේ මේ ඕන මේ එක කරලා තියෙන එක්කෙනෙක්. මමද? එක්කෙනෙක් create send කරලා තියෙනවා. ඔව් අහන්න.
Yeah, may can you zoom your screen a bit? Okay, sure. Can you see now? Okay, thank you. All right, fine. These things in my screen, you don't have to look through my screen. You can just go use your mobile phone or something if you have a device near you, or else you can just go to Git official site when the lecture is over, and you can see it for yourself. So you don't have to look through the documents in through my screen. So don't worry about that. All these things you will be provided with. Even this may document ekuna to alata ganna pulama me document ekena wedi deyak ne okkoma mama cutting kiyana dewa thama thiyenne ithuru tika oyalata figure out karaganna YouTube Google Stack Overflow oy ona deyak thiyena ewa githan walata gihilla wela karanna puluwa etakota dan oyala me git website ekata gihilla wela windows nam kiyanne downloads walata gihilla wela eka download karata passe ඔයාලට චෙක් කරගන්න පුළුවන් මේ ඒ මේ ඇප් එකක් මෙතන ඇප් ඉන්ස්ටෝල් කරන්න අපි කියලා දෙන්නේ නැති නිසා ඔයාලා හරියට ඉන්ස්ටෝල් කරලා ඉවරුනාට පස්සේ ඔයාලා send a desktop මේ ෂෝට්කට් කියලා ගාඩවස් මේ git bash කියලා එකක් ඒ මේ git bash කියන්නේ එක දෙයක් විතරයි හරිද ඒත් එක්කම ඔයාලට තවත් ලේසිම වැඩේ තමයි හැමෝම Visual Studio Code ని පාවිච්චි කරන්න Visual Studio Code එකේ මෙන්න මෙතන තියෙනවා terminal කියලා එකක්. මේකෙන් new terminal කියන එක ලැබුවා නම් ඔයාලා open කරන file එකක්. දැන් අපි මෙතන ඔයාලා හැමෝම වගේ පාවිච්චි කරන්නේ Visual Studio Code නිසා මම කියන්නේ කට්ටිය Visual Studio Code පාවිච්චි කරලා නැති අය ඉන්නවා නම් ඒ වගේම මේ කිසිම එකේ HTML මොනවද දන්නේ නැති කට්ටිය ඉන්නවා නම් බය වෙන්න එපා. දැන් ඔයාලා දකින්න ඇති මම මේ open කරගත්ත මෙතන file වලට ගිහිල්ලා new folder ගිහිල්ලා ඉවරලා මම මේ open කරේ මේ acf git කියන folder එකේ මේ acf git text එක තමයි මම මේ open කරගත්ත Visual Studio Code කියන text editor එකෙන්. එතකොට මම බලුවොත් එහෙනම් මට වුණ hi git කියලා මම message එකක් දාලා ඒක save කරගත්තොත් එහෙම ඊට පස්සේ මේක minimize කරා නම් ඔයාලට පෙනේ මේ acf git text එකේ hi git කියන එක මේ වෙලා තියෙනවා. ඒ කියන්නේ මේකත් දැන් මෙතන අපි මේක යූස් කරන ඇප්ලිකේෂන් එක නිකන් normal notepad text document editor එක. ඒ වගේම ඒකේ upgraded IDE එකක්. IDE කියන්නේ මොකද්ද කියලා තෝරන නිකන් ඒක text editor එකක් යූස් කරොත් මෙහෙම acf git කියන එක මට Visual Studio Code කියන text editor එකෙන් open කරගන්න පුළුවන්. එතකොට Visual Studio Code යූස් කරන අයට टर्मिनल के लिए काटती है ना ये टर्मिनल लेके बोर्ड पास से वाला न्यू टर्मिनल लेके ये बुआ ना मैंने में हमें इंटरफेस से का कॉपन ने ना मैंने में इंटरफेस से के और यार लटे ओन गिट कमांड लेकर रन कराने पुलो हर दिन वाला गिट इंस्टॉल कराने पास से हर ये इंस्टॉल कराना अरे मैं कंट्रोल पैनल लेकर की ले रहे ला बलंदत पुलों ये वाके में गिट डैश वी किले कमांड देती है एक दमत में कराने पुलों ये दो वाले वैडी हितने पा दना टापी ප්‍රොසීඩ් කරමු සත්තර මම Visual Studio Code එකෙන් කරලා පෙන්නන්නද එක්සැම්පල් git bash එකෙන් කරලා පෙන්නන්නද bash එකෙන් කරොත් හොඳයි මම හිතන්නේ මේ කට්ටිය සමහර දන්නා දැන් මේ කෙනෙක් කාලා දිනා VS Code එකෙන් git download කරන්න නැතුව පුළුවන් කියලා ඔයාලා git install කරලා ඉන්න ඕනේ මුකින් පාවිච්චි කරන්න ඕකේ machine එකේ ඕන විදිහකින් පාවිච්චි කරන්න පුළුවන් git bash එකෙන් පුළුවන් cmd එකෙන් පුළුවන් powershell එකෙන් පුළුවන් VS Code පුළුවන් IDE ඕන එකකින් පුළුවන්. හැබැයි git install කරලා තියෙන්න ඕනේ. ඔව්. install කරන්න නැතුව වැඩේ කරන්න බෑ. අය ගොඩක් කෙනෙක් page send කරලා තියෙනවා. ඔව්. link. ආයම කාලි ලක්ස් එකෙන් කොහොමද ගම ගන්න අපි? කාලි ලිනක්ස් මම නෑ use කරන්නේ. ඒක default terminal එකක් එනවා. linux base තමයි ඔය ඔක්කොම. ඔව්. linux base හැම එකම terminal එකක් එනවා. ඔව්. terminal එකක් එනවා මල්ලි ඔයාලට. මෙතන terminal එක කියන මගේ හරි. ඒකත් අර git එක ඩවුන්ලෝඩ් කරලා ඒ විදිහම කරන්නේ අපි ඩවුන්ලෝඩ් කොහමද ඕවල සාමාන්‍යයෙන් මේ ප්‍රී ඉන්ස්ටෝල් වගේ එනවා git එක ubuntu වල mac වල මේ ubuntu විතර නෑ මේ linux unix all comes in default terminal හරි හරි කියන්නේ linux හරි ඔව් ඔව් කියන අය මේ windows 11 වල ඇවිල්ලා දෙන windows terminal කියලා එකක් ඒකෙන් අපිට use කරන්න පුළුවන්ද පුළුවන් පුළුවන් මම Windows වල පාවිච්චි කරලා නැතම පුළුවන් ඇති කියලා හිතන තිත බලන්න ලැක කරන අනිවාර්ය පුළුවන් පුළුවන් එතන Linux වැඩි කතා කරන්න බෑ ඔයාලට CMD එක පුළුවන් Windows දැම්ම කට්ටිය Windows වල දාලා තියරද බා අම්මට සේ ඒ ඉන්සයිඩ් එක කලින් නෑ නෑ 10 එකට දාන්න පුළුවන් කියලා පොඩ්ඩ try කරා no thanks පිට මේ බීටින් අයින් වුණා නේ මොකද දැන් මේ ඔරිජිනල් එක ආවනේ ඔව් අයියෝ මේ ඔරිජිනල් එක දිනොදේ
හරි හරි ඔයාලා අපිට වඩා වැඩ වෙනවා ඉතින් එහෙම තමයි හරි අපි ප්‍රොසෙස් කරමු එහෙනම් git bashing කරමු මේ git bash එක නිකන් ටර්මිනල් එකක් ubuntu වලයි mac වලයි එන එකක් වගේම තමයි අපි බේසික් කමාන්ඩ් එකක් මේක කරලා බලමු ඔක්කොම කලින් දැන් ඔයාලට පේන ඇති මෙතන තියෙනවා මගේ නම ඒක ලැප්ටොප් එකක් කියලා තියෙනවා ඔයගේ පොඩි අකුරු වගේක් තියෙනවා ඒ ටික මොනවත් කරන්න දෙපා ls කියලා කමාන්ඩ් එකක් තියෙනවා හරිද list කියන එකට වගේ short ෆෝම් එකක් තමයි මේ කමාන්ඩ් එක. ඒක ඔබවම ඔයාලට පේනවා ඇති මම මේ මගේ ලැප්ටොප් එකේ තියෙන ඔක්කොම ඩේටා තියෙන ડોකියුමන්ට්ස් ඒවා ඔක්කොම ලිස්ට් අවුට් වෙනවා. මම මේක zoom in කරොත් ඔක්කොම ටික ඩීටේල් පිට පේන්නේ නැහැ. මම zoom out කරනවා ඔයාලට පේනවා මගේ තියෙන මේ මගේ ෆයිල් එක්ස්ප්ලෝරර් එකේ තියෙන හැම එකක්ම වගේ. ඒකෙන් දැන් ඔයාලට පේනවා ඇති pictures මේ තියෙන pictures එක එතන පෙන්වනවා. saved games එතකොට videos මේ මගේ game එකක් එතකොට desktop එක වගේ මගේ hard disk එකේ තියෙන හැම folder එකක් වගේම මෙන්න මේ ls කියන command එකෙන් list out කරනවා මම මේ default ඉtti එතකොට මට ඕනේ නම් මට ඕනේ දැන් මෙන්න මේ command ඒ අපි use කරන terminal git bash terminal එකෙන් මට ඕනේ මේ acf git කියන එක open කරගන්න හරිද එතකොට මම ඒකට නැවිගේට් කරනවා කියලා මේ ඔව් අනිත් මේ පොඩක් රෙසලියුෂන් ගන්න පුළුවන් නේද රෙසලියුෂන් නේ මගේ ලැප් එකේද නෝ මම ඒක මචං මට රොග් එකක් තියෙන්නේ මේ මම එතකොට මේකෙන් වෙනස් කරන්න ඕන රීස්ටාර්ට් වෙයි සමහරට රීස්ටාර්ට් වෙනවද එහෙම කේස් එකක් තියෙනවා මම මට මේ මගේ එක මේකෙන් නේ ඕපන් වෙන්නේ ආමරි ක්‍රේට් එකෙන් රෙසලියුෂන් මේ වෙන්නේ ආ මේ සෙටින්ග් සෙටින්ග් බෑනේ සෙටින්ග්ස් වලින් පුළුවන්. එතකොට මේ එක එක මොකද වෙයි? ආ හරි ෂේප් ෂේප්. අර මේක දන්නානේ බිල්ට් ඉන් සිස්ටම් එක. ඔව් නෑ මේක ඇයි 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 රෙසලියුෂන් නෝ මේ කවර කට්ටි කියලා දෙන zoom කරන්නලු කියන්නේ මේ අර නද අකුරු වල එහෙම ඩොට් ඩොට් පේන පික්සල්ස් වගේ. ඔව් ඒක තමයි මම zoom කරේ දැන් පේනද? ආ දැන් ෂේප්. මම මේ අර මුළු ඉන්ටර්ෆේස් දැන් ඔයාලට මම zoom out කරත් විතරනේ මේ මේ ටික ඔක්කොම පේන්නේ. ඒක මම මේ ඔක්කොම පේනවා කියලා පෙන්වන්න තමයි මම zoom out කරේ. දැන් මම zoom in කරනවා ඔයාලට පේනවා ඇති තියෙනවා. එතකොට දැන් මේ මගේ කම්පියුටර් එකේ ෆයිල් එක්ස්ප්ලෝරර් එකේ තියෙන හැම ෆෝල්ඩර් එකක් වගේම තමයි මේකේ පෙන්වන්නේ. එතකොට මගේ මට ඕනේ අර acf git කියන ෆෝල්ඩර් එක ඇක්සස් කරන්න. එතකොට ඒක තියෙන්නේ මෙන්න මේ ඩෙස්ක්ටොප් කියන ෆෝල්ඩර් එක ඇතුලේ. ඔයාලා දන්නවනේ මේ පෙන්නේ මේ තියෙන මගේ ඩෙස්ක්ටොප් එක. ඒ ඩෙස්ක්ටොප් එකේ තමයි මේ acf git කියන ෆෝල්ඩර් එක තියෙන්නේ. එතකොට මට ඒක ඇක්සස් කරන්න ඕන නම් රන් කරන්න ඕනේ command එක තමයි cd. cd කියන්නේ change directory කියන එක. මේ change directory කියන එකට short form එක තමයි දැන් අපි හැම සැරේම directory එකක් මාරු කරන්න ඕනේ හැම සැරේම මේ ඔක්කොම වචන ගහන්න කිව්වොත් එහෙම එපා වෙනවානේ ඒ නිසා ඒකට තියෙන simple command එක තමයි cd cd කියලා ගහලා ඉවරලා මම ගහනවා desktop කියලා එහෙම desktop කියලා ගහද්දි මේ හැම එකක්ම case sensitive ඒක අනිවාර්යයෙන්ම මතක තියාගන්න ඕනේ මම මේ cd desktop කියන එක මෙහෙම ගැහුවොත් එහෙම වැඩ කරන්නේ නැහැ. ඔයාලට පේනවා ඇති මේ ඩෙස්ක්ටොප් කියන එක තියෙන්නේ කැපිටල් ලෙටර්ස් වලින්. ඒක මම ගහන්න ඕනේ කැපිටල් ලෙටර්ස් වලින්ම තමයි. කැපිටල් ලෙටර්ස් වලින් ගහපුවාම දැන් ඔයාලට පේනවා ඇති මම ඉස්සෙල්ලා හිටියේ මේ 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 උඩින් පෙන්නන එක මේ මේ ඒකේ මේ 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 ටික ඔයාලා ගණන් ගන්න එපා. ඒක ඇවිල්ලා මේ මම යූස් කරන මේ ඔපරේටින් සිස්ටම් එකේ තියෙන ඒක 64 bit ද 32 bit ද ඒ තියෙන එක. අනික මේ තියෙන මගේ බ්‍රෑන්ඩ් එක Windows 10 ඔය වගේ දේවල් ටිකක් තියෙන්නේ. ඒ ටික නෙමෙයි මෙන්න මේ මේ මේකට කියන නම් මන් දන්නේ නැහැ අතරම ඒ ඒ සයින් එකෙන් පස්සේ තින්නේ අපි දැන් ඉන්න ඩිරෙක්ටරි එක දැන් මන් ඉන්න ඩෙස්ක්ටොප් ඩිරෙක්ටරි එක මන් ඩෙස්ක්ටොප් ඩිරෙක්ටරි එකට යන්න යූස් කරපු කමාන්ඩ් එක cd desktop එතකොට මේ කට්ටිය මේ හස්තික හෙට හවස වෙනකොට දායි ටර්මිනල් සෙෂන් එකක් අපි කරා හරිද කියන්නේ ටර්මිනල් එකේ ඉස්සරහට පස්සට යනවා මේ ඩිරෙක්ටරි එක චේන්ජ් කරනවා දැන් ඉන්න තැන බලන්නේ කොහොමද ඒ වගේ දැන් අපි ඉන්න තැන වගේ ප්‍රොෆයිල් එකේ හෝම් ඩිරෙක්ටරි එක තමයි එතනම කියන්නේ හරිද ඊට පස්සේ ස්ලෑෂ් එක ගහලා ඩෙස්ක්ටොප් කියලා දෙනවා හෝම් ඒ කියන්නේ අපේ ප්‍රොෆයිල් එකේ ඩෙස්ක්ටොප් කියන එක මේ අය මේ එකනේ රිසෙන්ඩ් එකක් දාලා තියෙනවා
අය කාලියගේ ටූල් ගැන කරන්න පුළුවන්ද? ලිනක්ස් කියන්නේ මල්දි මේ කාලිය ඔක්කොම අහුවෙනවා. මම අහන්නේ මේ කාලිය ටූල්ස් ගැන. ඔව් ඒක තමයි. ඒකේ මෙටාස් පොලයි වගේ ඒ වගේ ටූල්ස් වල පොඩ්ඩක් ඒක කරන්න පුළුවන්ද? මං ගාව කාලි නෑ එක. හරි නෑ නෑ ඒක අපි පස්සේ. ඒ වර්චුවල් බොක්ස් ගන්න ඕනද? අපි ඒක පස්සේ වෙනම කරමු. මේ ඕල් ටයික් කරගන්න තියෙන අදහස ඒක ඔක්කොම අන්තිමට කියන්න හරිද? ඔව්. දැන් මේ අකිලගේ PWD කියලා හරිද? එතකොට C එකේ users වල අකිල් කියන එකේ ඩෙස්ක්ටොප් එකේ තමයි ඉන්නේ. ඒ කියන්නේ දැන් ඉන්නේ කොතනද කියන එක තමයි එතනින් පෙන්වන්නේ. ඔව් ඒකේ කරන්ට් ඩිරෙක්ටරි එක බලා ගන්න ගන්න කමාන්ඩ් එකක් තමයි මේ PWD කියලා කියන්නේ. මේක චේන්ජ් ඩිරෙක්ටරි වගේ මේක මට හරියට මතක නැහැ මොකක්ද කොහොමද ඒකේ ෆන්ක්ෂනලිටි එක ඇවිල්ලා අපි ඉන්න ඩිරෙක්ටරි එක මොකක්ද කියලා බලා ගන්න ගන්න කමාන්ඩ් එක තමයි මේ PWD කියන්නේ. එතකොට මේ මගේ C disk එකේ users කියන එකේ මගේ නම ඒකේ ඩෙස්ක්ටොප් කියන ෆෝල්ඩර් එක ඇතුලේ තියෙන දේවල් බලා ගන්න ඕන නේද? ඔයාලට දැන් මේ ලැප්ටොප් එකේම තියෙන ටික තමයි මේ ls command එකෙන් අපි දැක්කේ. ආයෙත් අපි ls command එක list out කරොත් එහෙම ඔයාලට පේනවා ති මගේ ඩෙස්ක්ටොප් එකේ තියෙන හැම දෙයක්ම මෙතන list out වෙනවා. මේ පේනවනේ acf git එක තියෙනවා atom මේ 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 star mark වලින් පෙන්වන්නේ desktop icons. එතකොට මේ blue color වලින් පෙන්වන්නේ ඔක්කොම මේ මගේ ඩෙස්ක්ටොප් එකේ තියෙන ෆෝල්ඩර්ස් අර මේ ඔයාලට පේන්න ඇති තියෙන හැම එකක්ම icons ටික folders ටික ඒ ඔක්කොම වෙන වෙනම එක එක colors වලින් convenient විදිහට පෙන්වලා තියෙනවා. CD කියලා මේ space එක තියලා kill එක ගහන්න ඕන. නෑ නෑ මගේ මගේ කම්පියුටර් ප්‍රොෆයිල් එක හදලා තියෙන සත්සර කියලා. එතකොට CD මම කොහේ හිටියත් හරිද මොන ෆෝල්ඩරේ ඇස්සෙ හිටියා CD කියලා ටිල්ඩ් එක ගහපු ගම සත්සර කියන ෆෝල්ඩර් එකට එනවා. එතකොට දැන් ඔය git bash එක on කරනකොට ඉන්නේ ඒකෙන් හරිද? එතනින් පිටිපස්සෙන් තියෙන user C drive එක ඒ ඔක්කොම එතනින් පිටිපස්ස තමයි තියෙන්නේ. දැන් ඔය අකිල් කියන ෆෝල්ඩර් එක තමයි ඔන්න එනකොට එන්නේ. මේ අකිල් අය දැන් මේක හරි CD අකිල් කියලා. එකක් එන්න තමයි මෙතෙන්ට රෑන් කරේ මේ ටිල් එකේ යන කමාන්ඩ් එක යූස් කරපුවාට මේක නම තරම් හිටියෙත් නැහැ මෙච්චරට. ඊට පස්සේ මේ ඩබල් ඩොට් කියන එකෙන් වෙන්නේ බැක් වුණා. ඒ කියන්නේ මම හිතියේ ඩෙස්ක්ටොප් කියන ඩිරෙක්ටරි එකේ CD ඩබල් ඩොට් කියලා ගාපුවම මම මේ ඩෙස්ක් මගේ යූසර් එකේ ඩෙස්ක්ටොප් එකෙන් මම අයින් වුණා. ඊට පස්සේ ආයෙ අපිට ආයෙ ls එක රන් කරපුවම ඔයාලට පේන්න ඇති දැන් මේ තියෙන්නේ C users akil desktop කියන එකේ තමයි අපි හිටියේ. මම CD double dot එක ගහපුවාම ඊට පස්සේ අපි සෙට් වුණා කොතනද මෙන්න මේ C/users කියන එකට විතරක්. ආයෙ මට akil කියන එකට යන්න ඕන වුණාම මම ආයෙ ගහුවා CD akil කියන එකට. එතකොට ආයෙ ඔයාලට පේනවා ඇති CD users/akil කියන එක තියෙනවා. ඒකෙත් ILS use කරපුවාම ආයෙත් අර මම කියපු ඔක්කොම ටික ලිස්ට් අවුට් වුණා. ආයෙ අපිට ඩෙස්ක්ටොප් එකට යන්න ඕන වුණා නම් ආයෙම අපි ගහන්න වෙනවා CD desktop command එක. ගහපුවාම දැන් ඔයාලට ආපහු අපි WD එක ගහනනම් ආපහු මම navigate කරලා තියෙනවා. ඔක තමයි basic navigation එක terminal එකේ තියෙන. මේක දැන් අපි කරලා බලමු git bash එකෙන් Visual Studio code එකෙන් කරද්දී ඔයාලට ඒ වගේ කෝඩ් ගගහම කරන්නත් පුළුවන්. හැබැයි ඔයාලට පේනවා ඇති මම මෙතන ෆයිල් එකට ගිහිල්ලා ඕපන් ෆෝල්ඩර් දුන්නාම ඒ ෆෝල්ඩර් එකට ඔල්රෙඩි නැවිගේට් වෙලා තියෙන්නේ. මම zoom in කරා නම් ඔයාලට පේනවා ඇති මම zoom in කරා නම් පේනවා ඇති මෙන්න මේ ඔල්රෙඩි මම යන්න ඕනේ acf git කියන ෆෝල්ඩර් එක මම මෙතන new files වලින් අරගත්තාම ඔල්රෙඩි මේකට නැවිගේට් වෙලා තියෙන්නේ. ඒක Visual Studio Code එකේ feature එකක් විතර ගන්න පුළුවන්. හැබැයි git bash එක ඇවිල්ලා terminal එකක්. ඒක text edit එකක් නෙමෙයි. ඒ නිසා අපිට ඔයාලා Ubuntu use කරනවා නම් Ubuntu එකේ terminal එකෙත් මෙන්න මේ commands ටික ගහලා තමයි CD PWD LS ඒ ටික තමයි වැඩ කරන්නේ. ඒ වගේම මේ මොකද්ද
මේකෙදිත් ඒ සේම් කමාන්ඩ්ස් යූස් කරන්න පුළුවන් දැන් අප cd double dash කියලා ගහුවොත් එහෙනම් ඔයාලට පේනවා acf git එකේ ඉඳලා මම desktop එකට ගියා ආයේ මම යන්න ඕන නම් මෙතනට ආයේ මර desktop කියන cd කරත් තමයි දැක්කල මොකද්ද ඒ උනේ cd desktop desktop එකේම තමයි ඉන්නේ ඔව් මේ you cannot find path කියන එක දැන් ඔයාලට පේන ඇති ඒ path එක අපි හරියට මෙයා කරේ නැත්තම් list out වෙන්නේ නැහැ. දැන් මේ path එක අපි already ඉන්නේ desktop එකේම තමයි. ඒතකොට ආයෙත් අපි cd double dash කරොත් එහෙම. ඒතකොට දැන් මෙතන හිටියේ desktop එකේ. එතකොට ආයෙ desktop එකට යන්න බෑ. හැබැයි දැන් ඔයාලට පේනවා ඇති අකිල් කියන එකේ විතරයි ඉන්නේ. දැන් අපි ගැහුවොත් එහෙම desktop කියන command එක අපි desktop කියන එකට මෙතනින් navigate වෙනවා. Visual Studio Code එකේ ලස්සනට ඒකේ interface එක git bash එකට වඩා පොඩ්ඩක් user friendly වගේ පේනවා. මොකද මේ අපිට use වෙන්නේ නැති data දැනට අපිට යූස් වෙන්නේ නැති ඩේටා පෙන්වන්නේ නැහැ Visual Studio Code එකේ අපිට ඕනෙම ටික විතරයි අපි ඉන්න location එක precisely අපිට ඕන විදිහට බලා ගන්න විදිහට Visual Studio Code එකේ පෙන්නවා ඒක නිසා ඒක යූස් කරගන්න පුළුවන් හැබැයි සාමාන්‍යයෙන් අපි terminal එක තමයි git වැඩ ටික ඔක්කොම කරගන්නේ ඔයාලා ඒ අර මේ මම Visual Studio එකේ කතාව කිව්වේ ඒක නිය extra knowledge එකට වගේ මොකද ඔයාලා ගොඩක් දෙනෙක් Visual Studio Code පාවිච්චි කරන නිසා හරි ඊට පස්සේ දැන් ඩෙස්ක්ටොප් එකේ අපි ls කරගත්තාම ඔයාලට ඉස්සෙල්ලා දැක්කා වගේම ඩෙස්ක්ටොප් එකේ තිබ්බ icons desktop icons folders ඒ ඔක්කොම ටික තියෙනවා මට ඕනේ මෙන්න මේ acf git කියන එක ඇතුළට යන්න. ඒතර ඔයාලට පේනවා ඇති මේ acf git එක මේ කොමාස් උඩු කොමා ඇතුළේ තමයි තියෙන්නේ නේ. අපි බලමු acf git එකේ උඩු කොමා නැතුව ගහමු. ඔයාලට පේනවා ඇති bash too many arguments කියලා දිනවා. AI එහෙම උනේ. දැන් මම මේ ACF git කියන එක මම හරියට ගැහුවා. ඒ වුණාට මම මෙතනදි එයාලා ls එක පින්නද්දි උඩු කොමාස් දාලා ගහලා තින්නේ. අපි දැන් උඩු කොමාස් දාලා ගහලා බලමු. ආ දැන් directory එක change වුණා. දැන් අපි pwd එක ගහලා බලුවොත් එහෙම ඔයාලට පේනවා ඇති users akil desktop acf git. ඒ කියන්නේ මම මෙන්න මේ folder එක open කරගෙන තියෙන්නේ මගේ git bash terminal එකෙන්. දැන් අපි ls කියලා බලුවොත් එහෙම අර text document එක විතරක් පෙන්වයි. මෙන්න මේ acf git text කියන එක විතරක් තමයි පෙන්වන්නේ. දැන් මෙතනට වෙනකන් අපි කරේ තනිකරම navigation ටිකක් විතරයි. මම මේ තචුටි දෙයක් කියන්න මේ අතන. උඩ දැම්මා නේද මේ cd too many arguments කියලා. ඔව්. එතකොට මේ කට්ටිය දැන් folder එකක් create කරනකොට දැන් create කරන්න පුළුවන් මෙතන හරිද? ඒක අපි ඉස්සරහට කරගෙන යනකොට ඔයාලට තේරෙයි. දැන් නැවිගේට් කරනකොට දැන් මෙහෙම ස්පේස් එකක් තියෙන එකක් නා හරිද? ඒ කියන්නේ දැන් git acf කියන එක තැන ඊට පස්සේ ස්පේස් git කියලා තියෙනවා හරිද? එතකොට දැන් මෙතන cd කියන එක ඒක නිකන් කම්පියුටරේ තියෙන software එකක් වගේ හරිද? දැන් terminal එක ඇතුලේ run කරන software එකක් වගේ තමයි cd කියන එක. command එක. එතකොට ඒකට අපි දෙන්න ඕනේ කොතෙන්ද ගන්න කියලා. එතකොට මෙතන acf කියලා එක්කුත් තියෙනවා git කියලා එක්කුත් තියෙනවා මැද ස්පේස් එකක් එක්ක හරිද? එයාට දෙන්න පුළුවන් අපිට එක තැනක් විතර කියන මෙතෙන්ට යන්න කියලා විතර අපිට එක command එකේ දෙන්න පුළුවන් cd කියන එක නට හරිද අපි කියන්නේ cd කියන එක නට යන්න acf git කියන එකට ඒනවාට මෙතන ස්පේස් එකක් තියෙන හින්දා ඒක command දෙකක් විතර තියෙන ඒකට අපි මෙතන කියලා තියෙන්නේ යන් cd ඔයා යන්න acf එකටත් යන්න git එකටත් යන්න හරිද ඒකට arguments දෙකක් තියෙනවා ඒ පස්සේ දාන එක arguments හරිද ඒක එයාට කරන්න බැරි හින්දා තමයි too many arguments කියලා දෙන්නේ එතකොට උඩු කොමා දෙකක් ඇතුලේ අගුවම ඒක තනි වචනයක් විදිහට තමයි යන්නේ එක ආගියුමන්ට් එකක් විදිහට තමයි ඒකින්ද තමයි ඊට පස්සේ cd acf git කියන උඩු කොමා ඇතුලේ ගහපුවම එතෙන් ගිහිල්ලා ඊට පස්සේ pw ගහපුවම එතන පෙන්නන්නේ ඔක ගැන වැඩි හිතන්න එපා පොඩි අයිඩියා එකක් තියාගන්න මේ මොකද terminal knowledge එක මාර් විදිහට වන්න ඔයාලට ඉස්සරහට කෙරගෙන යනකොට ඔව් හරි දැන් ඒ මේ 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 ටික අපි කරේ ඇවිල්ලා මේ මේ ටික අපි උගන්නන්න පර්පස් එකෙන් නෙමෙයි මේ ලෙක්චර් එක දාලා තියෙන අපි කරන්න උනේ ඇවිල්ලා නැවිගේෂන් එක කරගන්නේ නැතුව අපිට git commands run කරන්න බැරි නිසා මේ නැවිගේෂන් ගැන තනිකරම session එකක් already කරලා තියෙන්නේ නේ සුමේද අයියා කුමුදිට එහෙම කරානේ ඔව් එතකොට මේ commands ඔක්කොම in details ඔයාලට ඒ YouTube video බලපුවාම බලා ගන්න පුළුවන් එතකොට දැන් වෙනකම් මොන හරි ප්‍රශ්න තියෙනවා නම් අහන්න කාලි ගැනවත් Windows 7 ගැනවත් නෙවෙයි දැන් කරපු ටිකේ ප්‍රශ්න මොනවද තියෙනවා නම් අහන්න කියලා කියන්නේ හරිද අයියා දැන් ඕකේ අපි git bash එකේ ගහන්න ඕනේ අපි අර කලින් cmd එකේ run කරපු command ටිකමද ඒ කියන්නේ වෙන command නැද්ද මෙහෙමයි
මේ git bash එක කියන්නේ මෙතන අර linux command ටික තමයි මෙතන ඉන්නේ හරිද git bash එක කියන්නේ linux machine එක කියලා හිතා ගන්නකො terminal එකේ විතරක් තියෙන linux machine එක එතකොට මේ cmd එක ගහන ඔක්කොම command ටික git bash එකේ run කරන්නත් බෑ git bash එකේ තියෙන හැම එකක්ම cmd එකේ run කරන්නත් බෑ ඒ වුණාට git වලට අදාළ commands ඔක්කොම git bash එකේ cmd එකේ ඒ වුණ එක පාවිච්චි කරන්න පුළුවන් දැන් මේ navigation commands ඔක්කොම linux වල commands නේ ඒවවිල්ල මේ git වල commands නේ මේ lspwd ඒව ඔක්කොම linux එකේ cmd එකේ normal පාවිච්චි කරන commands එතකොට දැන් අද අපි කියලා දුන්න linux එකේන අපි use කරන්නේ clear කියලා තමයි මේ ඔක්කොම clear කරන්න හරිද එතකොට cmd එක නා cls කියලා තමයි කරන්නේ එතකොට power shell එකෙත් clear කියන එක වැඩ මේ cls එකත් වැඩ හරිද එහෙම කේස් වගේක් තියෙනවා එතකොට ඒ වාර use කරනකොට තමයි ඔයාලට මොකද්ද මේ කියන්නේ කියලා තේරෙන්නේ මේ අර ගොඩාක් එකපාර use කරන්න කිව්වම ටිකක් අමාරුයි ඒකින් ද එක්කෝ දැන් git bashing කරනවා නම් ඒකෙන් පුරුදු වෙන්න නැත්නම් cmd කරනවා නම් ඒකෙන් පුරුදු වෙන්න මොකද දැන් මේ මම දන්න තරමින් git bashing එක da මේ del එක මේ මොනවාද xcopy ඒවා වැඩ නැහැ ඒවා ඔක්කොම cmd එකේ විතරයි මෙතන cp rmrf ඒ වගේ දේවල් තමයි මෙතන පාවිච්චි කරන්නේ ඔව් ඊට පස්සේ දැන් අපි නැවිගේට් කරගෙන තියෙන්නේ excuse me ඔව් අයියා නැවිගේෂන් වලි මොහොම ෆෝල්ඩර් එක අස්සර ගිහලා මොනවාරි ෆයිල් එකක් ඕපන් කරන්න කියලා කියම් පුළුවන් දැන් මේ අපි ඒ ෆයිල් එක ඔල්රෙඩි ඕපන් කරගෙන තියෙන්නේ නෑ නෑ මෙයා අහන්නේ අයියා මේ අපිට පුළුවන් ද ටර්මිනල් එකින්ම ඩිරෙක්ට් ඕපන් කරන්න කියලා කමාන්ඩ් එකකින් ඔව් පුළුවන් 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 ටර්මිනල් එකකින් ගොඩාක් දේවල් කරන්න පුළුවන් ඒක ඔයාලට ටර්මිනල් එක විතරක් තියාගෙන තනිකර ගේම් එකක් වුණත් ඉන්ස්ටෝල් කරන්න පුළුවන් හරි මොනවත් එකේ දැන් ඔයාලා බැලුවොත් එහෙම Ubuntu වල එහෙම සෙටප් ෆයිල් අරගෙන අපි මොකුත්ම ඉන්ස්ටෝල්වත් කරන්නේ නැහැ මේ අපි දැන් Windows වල නම් මොකක් හරි වෙබ්සයිට් එකකට ගිහිල්ලා ඩවුන්ලෝඩ් කරගෙන ඉන්ස්ටෝල් කරන්නේ Ubuntu වල එහෙම අපි මොනවත් කරන්න නැහැ නිකන් මෙහෙම git install කියලා වගේ මොකක් හරි command එකක් ගහලා ඉවරලා මොකක් හරි මෙතන link එකක් හරි keyword එකක් හරි විතරයි ගන්න ඊට පස්සේ enter කරපු ගමන්ම අපිට ඕනේ software එකම automatically install වෙනවා ඒ link එකට ගිහිල්ලා තනිකරම මේ වෙනවා දැන් මම කලින් එකෙනේ කියව git clone කියන command එක මොකද්ද වෙන්නේ කියලා ඒ git clone කියන command එක කොච්චර powerful ද කියලා අපි බලා ගන්න පුළුවන් open කරන්න විතරක් නෙමෙයි terminal එකකින් කරන්න බැරි දෙයක් නෑ වගේ තමයි මේවා කරන්නේ හරිද ඒකේ පොරි වෙන්න එපා අර video එක බලද්දි terminal එකකින් විතරයි හරිද ඉස්සරම තිබ්බ terminal එකක් විතරයි දැන් servers වල ගොඩක් වැඩ යන්නේ terminal එකකින් විතරයි ඔව් ඔයාට terminal එක full development කරන්න පුළුවන් හරි මේ ඔයා මම හිතන්නේ මේ ඒ ප්‍රශ්නේ ආපු එක නාර වීඩියෝ එක තාම බලලා නැහැ ඒ වීඩියෝ එක බලුවොත් හොඳටම තේරෙයි මේ හස්තික හෙට දවල් වෙන උදාන කොහොමයි ඔව් ඒ වීඩියෝ එක පළවෙනිම අපි පබ්ලිෂ් කරනවා ඊට පස්සේ මේක දැම්මම කවන්නේ මේක දාන්න හදිසියක් නැහැ නේ ඊට පස්සේ හරි හරි දැන් එතකොට how and where to run git කියන එක අපි මෙයා කරගත්තා අපි නෑ මෙතන git මේ git navigation නේ නිකන් navigation හරිද මේක topic එක git කැලල කොනන ඊට පස්සේ ඔයාලට පේන ඇති මේ clear command එක මම එක සැරයක් use කරලා ඔයාලා දැක්කද දන්න දැන් මෙතන ගොඩක් messy workflow එකක් තියෙද්දි මට නිකන් මේ clear කියන command එක run කරොත් එහෙම අපේ interface එක clear වෙලා අපි ඉන්න directory එකට ලස්සන කරලා දෙනවා ඒ command එක මට මෙතනක් run කරන්න පුළුවන් clear කෙරුවොත් එහෙම දැන් අර අපි run කරපුව මෙසී කෝඩ් එක තිබ්බ ඩීටේල්ස් ඔක්කොම ටික අයින් කරලා ඉවරලා අපිට ලස්සන අලුත් ඉන්ටර්ෆේස් එකක් වගේ එකක් හදලා දෙනවා. ඔක තමයි එකෙන් වෙන්නේ. ඔයාලා CMD යූස් කරනවා නම් CLS හරිද? ඒ අකුරුතන විතරයි පාවිච්චි කරන්නේ. clear කියලා එකක් වැඩ නැහැ CMD එකේදී. ආ CLS එක පාවිච්චි කරනවා. හරි. ඊට පස්සේ තමයි git කියන එකට අත්‍තරම බහින්නේ. ඔක්කොම කලින් git කියන එකේ repository එකක් කියන්නේ මොකක්ද කියලා ඉවර වෙලා ඉගෙන ගන්න වෙනවා හරිද repository කියන එකේ meaning එක කවුරු හරි දන්නවා නම් unmute කරලා කියන්න සිංහල description එක repository කියන්නේ මොකක්ද කියලා කවුරු හරි දන්නවා repository කියන එකේ සිංහල meaning එක මොකක්ද Google කරලා හරි ගමන් කියමුකෝ බලන්න
ගූගල් කරලා බලුවොත් එහෙම දැන් බලන්න ඇති රිපොසිටරි කියන්නේ ගබඩාව කියන එකට වචනයක් තමයි රිපොසිටරි කියලා කියන්නේ අපි නිකන් ගාලා බලමු රිපොසිටරි ඉන් සිංහල කියන මාසේ මදුර ඩික්ෂනරි එකක් උත්තර මොන් කරන්න මේ කෝෂය කෝෂාදය ගබඩාව කියන මීනින් එක ගන්න ගබඩාව කියලා කියන එක ගන්න හරිද මේ ඉතුරු ඒවා ගන්න හදන්න එපා ගබඩාව කියන මීනින් එක තමයි රිපොසිටරි කියලා කියන්නේ හරිද ඒකෙන් අපි මීන් කරන්නේ අපි දෙයක් ස්ටෝ කරලා තියෙන තැන මෙතන git repository කියන එකේ මේන් අයිඩියා එක git commands නැත්නම් අපි අපේ වර්ක් ෆ්ලෝ එක අපේ ප්‍රොජෙක්ට් එක ස්ටෝ කරලා තියෙන තැනට රිපොසිටරි එක කියලා කියනවා හරිද දැන් මෙතන පේනවා තිය git repository is a git folder inside a project හරිද අපි බලමු රිපොසිටරි එකක් කොහොමද හදාගන්නේ කියලා හරිද දැන් git commands ගොඩක් තියෙනවා අපි basic commands ටිකක් තමයි අද බලන්න යන්නේ ඒ commands ටික කිව්වොත් එහෙම මෙන්න මේ git status git add commit log ඔන්න ඔය ටික තමයි අද බලන්න යන්නේ අපි මේ වගේ එකක් run කරලා බලමු මොකද්ද වෙන්නේ කියලා හරිද අපි මේ git status කියන command එක run කරලා බලමු git status run කරපුවාම fatal not a git repository or any of the parent directories .git කියලා එකක් එනවා හරිද ඒ යාල කියනවා මම මේ git status කියන command එක run කරාට මම මේ run කරලා තියෙන්නේ මම මේ acf git කියන folder එක ඇතුළේ තමයි ඉන්නේ acf git කියන folder එක git repository එකක් නෙමෙයි කියලා කියනවා එතකොට අපිට වෙනවා පළවෙනියට මේ acf git කියන folder එක repository එකක් කරගෙන ඉන්න සිංහලෙන් කිව්වොත් එහෙම acf git කියන්නේ ගබඩාවක් නෙමෙයි දැනට අපිට වෙනවා ඒක ගබඩාවක් කරගන්න අපිට මේ git commands run කරන්න නම් ඒ git ගබඩාවක් හදාගන්න එක අමාරු වැඩක් නෙමෙයි නිකන් git init කියලා command එක run කරන්න තියෙන්නේ හැබැයි ඒක run කරන්න කලින් අපිට ගබඩාව හදාගන්න ඕනේ තැනට navigate කරගන්න ඕනේ මෙන්න මෙතනින් තමයි ඇත්තරම git කතාව පටන් ගන්න අපි අද ඉගෙන ගන්න ආපු ටික මෙතනින් තමයි පටන් ගන්න හැබැයි ඒකට එන්න කලින් ඔයාලට පේනවා ඇති අපි navigate කරගෙන ඉන්න ඕනේ මේ acf desktop කියන එකට ඒක ලේසියෙන්ම අපිට කරගන්න පුළුවන් මේ වගේ visual studio code වගේ එකක් use කරනවා නම් ඔයාලට පේන ඇති මම desktop එක ඇතුලේ ඉන්නේ මේක අමතර මේකදී අපිට ඕන නම් direct නෑ අපි ඒක ලේසියෙන්ම කරමු දැන් ඔයාලට මේකෙදී ඕපන් කරගන්න ඕන නම් හරි ඕපන් ෆයිල් කියනක ඔබල ඉවර වෙලා ඔයාලට ගිහිල්ලා තියෙන ඩෙස්ක්ටොප් එකට මෙන්න මේ acf git එක ඔබලා මේක ඕපන් කරගන්න පුළුවන්. එතකොට ටර්මිනල් එක ඕපන් කරපුවාම ඔයාලට පේනවා තිය ඔල්රෙඩි නැවිගේට් වෙලා තියෙන. C user sakil desktop acf git කියන එක තනිකරම ඕපන් වෙලා තියෙන්නේ මේ අපි මම අර navigation ටික කියලා දෙන්න හේතුව ඔයාලා ubuntu වගේ දෙයක් use කරලා version control system එකක් visual studio code වගේ text editor එකක් use කරන්නේ නැතුව ඔයාලට කෙලින්ම පාවිච්චි කරනවා නම් ඔයාලා පරිවෙන්ටම ඉගෙන ගන්න දේ git නම් අලුත් අය ආපු නිසා තමයි ඒ නිසා තමයි අර navigation ටික ඔක්කොම කියලා දුන්නේ මෙන්න මේ git init කියන command එකෙන් පස්සේ තමයි ඇත්තටම git workflow එක පටන් ගන්න. දැන් මම git init කියන එක බොහෙන් පස්සේ ඔයාලට පේනවා ඇති initialize empty git repository කියලා ඊට පස්සේ මෙන්න මේ මෙතන තමයි ඒක open උනේ කියලා එයාලා අපිට කියනවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ අපි ගියපු directory එකේ link එකට අමතරව තව .git කියලා එකක් ඇරලා තියෙනවා. ඒ මොකක්ද කියලා අපි බලමු. දැන් ඔයාලට පේනවා ඇති අර desktop එකේ acf git එකට ගියපුවාම තිබ්බේ මෙන්න මේ acf git කියන folder එක විතරයි. හරිද මෙන්න මේ folder එක විතරයි තිබ්බේ view එකෙන් ලොකු කරලා බලන්න මේක ඇත්තටම මේ අර showin folder stick කරලා නැත්නම් git file එක ඔව් ඔයාලා files වලට ගිහිල්ලා ඉවර වෙලා මෙන්න මේ view කියලා එකක් තියෙනවා ඔයාලා normally open කරපුවාම මෙන්න මෙතන view කියලා එකක් තියෙයි උඩම මම එක හරියටම පේනවත් දන්නේ නැහැ ඔයාලට මගේ resolution පොඩ්ඩක් වැඩි laptop එක නිසා ඒ view කියන එක ඔබපුවාම option එකක් තියෙනවා මෙන්න මෙතන windows වල නම් hidden items කියලා ඔයාලට පේනවා ඒක tick කරපුවාම විතරයි ටික් කරපුවාම අලුත් මෙන්න මේ ෆෝල්ඩර් එකක් හැදෙනවා. ඒක මම ඕල්රෙඩි ටික් කරලා තිබ්බේ. ඒක අන්ටික් කරලා තමයි ඩිෆෝල්ට් එන්නේ. ඔයාලා ඒක ටික් කරගන්න ඕනේ. ටික් කරපුවාම මෙන්න පේනවා ඇති .git කියලා එකක් හැදිලා තියෙනවා. ඒක හැදෙන්න හේතුව තමයි මෙන්න මේ git init කියන command එක. මම මේ git init කියන command එක ගැහුවට පස්සේ තමයි initialize උනේ මෙන්න මේ .git කියන මේක. දැන් අපි බලුවොත් එහෙම git status එකක් ගහලා ඔයාලට පේනවා ඇති ගොඩක් එක එක ටෙක්ස්ට් පේනවා කියන කතාවක් on branch master no commits yet untracked file use git add
file to include in what will be committed කියලා පෙන්වනවා. හරිද? ඔයාලට පේනවා ඇති. එයාලා ගොඩක් descriptions දීලා ඉවරලා ඊට අමතරව අපිට instructions දෙනවා. එයාලා කියනවා මෙන්න මේ use git add file කියන command එක run කරන්නලු to include in what will be committed. Nothing added to commit but untracked files present. Use git add to track. ඔන්න ඔයගේ යාලා අපිට දෙනවා තනිකරම instructions ටික. මේ instructions හැම එකක්ම ඉංග්‍රීසි වලින් තියෙනවා ඔයාලට පේනවා ඇති. ඊට අමතරව යාලා අපිට descriptions දෙනවා. එතකොට අපිට අපි ආයේ presentation එකට කියලා බලවත් තියෙනවා. අපි තව ඉගෙන ගන්න ගියපු command ටිකක් තමයි මේ git add කියන එක. ඔයාලට පේනවා ඇති. මෙන්න මේ git add කියන command එක යාලා මේ use කරන්න කියලාත් යාලා කියලා තියෙනවා. අපි බලමු git add කියන command එක දැම්මම මොකද වෙන්නේ කියලා. හරිද? එතකොට පේනවා nothing specified, nothing added කියලා. Hint, maybe you wanted to say git add dot. මෙන්න පේනවා dot එකක් තියෙනවා. හරිද? මෙතනත් මම dot එකක් තියලා දෙනවා. මොකක්ද ඒ dot එක කියලා බලමු. ඊට අමතරව යාලා ආයෙ hint එකක් දෙනවා. Turn this message off by running. නැත්තම් git config add add space ඔහොම වකර යාලා hint ගොඩක් දෙනවා. අපි use කරමු මෙන්න මේ first hint එක. හරිද? යාලා කියලා දෙනවා maybe you wanted to say git add space dot කියලා. අපි ඒක copy කරගමු. නැත්තම් නිකම් අපි දාමු. අපි run කරමු. මම clear කරගන්නම් මේ මේක වැඩි වෙන නිසා. නැහැ clear කරගන්න පුළුවන්. අපි කරමු error hit එකක් එනවා. මෙන්න මේ space එක තියලා dot එකක් දැම්මයින් පස්සේ ඊට පස්සේ අපි git status කියන command එක ආය run කරනවා. එතකොට පේනවා අර මෙන්න මෙතනදී කිව්ව කතාවට අමතරව මම මෙතනදත් මෙතනත් git status කියන command එක run කරා. ඒතර කිව්ව on branch master no commit set කියලා. මෙතනත් කියනවා on branch master no commit set කියලා. එතකොට මෙතනදී කිව්වා untracked files use git add command කියලා රතු පාටින් මෙතන පෙන්වනවා අපේ acf git text එක. මෙතනදී පෙන්වනවා use git rm command to unstage new file acf git කියලා පෙන්වනවා. ඒක කොළ පාටින් පෙන්වනවා. ඒක changes to be committed කියන session එකක් ඇස්සේ තමයි පෙන්වන්නේ. දැන් මෙතනදී උනේ මොකක්ද කියලා කිව්වනම් git වලින් git repository එකේ අපේ ගබඩාවට මෙන්න මේ acf git text එක මම git add කියන command එකකින් add කරගත්තා. ඒකට use කරා මම dot space dot කියන එකක්. හැබැයි මේ space dot කියන එකෙන් mean කරන්නේ all. හරිද? මේක අපි කිව්වොත් එහෙම git add all කියන එකට තමයි මේක සමාන වෙන්නේ. හරි මෙන්න මේ commands එක සමානයි. මෙන්න මේ dot එක ඔබන එකයි මේ git add all කියන එක මේව කරන එකයි සමානයි. ඔයාලා මේ git add all කියලා ගැහුවොත් එහෙම add වෙන්නේ නැහැ. මේක මේ තමයි command එක. මේකින් වෙන functionality එක තමයි මේක. ඔයාලා මේක type කරොත් එහෙම මෙන්න මෙතනට තමයි set වෙන්නේ. එතකොට ඔයාලට පේනවා ඇති changes to be committed new file acf git text කියලා. දැන් මගේ acf git text කියන file එක මම add කරගෙන තියෙනවා මගේ repository එකට. මගේ ගබඩාවට add කරලා තියෙනවා මෙන්න මේ .git කියන ගබඩාව acf git කියන folder එක ඇතුළේ තියෙන්නේ. අන්නේ ගබඩාවට මම මේක add කරලා ඉවරයි. ඊට පස්සේ මට ඕනේ දැන් අපි කියමුකෝ දැන් files මම ගොඩාක් හදනවා. හරිද? අපි දැන් මේ git එකට ගිහිල්ලා ඉවරලා මම මෙතනදී තව ෆයිල් දෙක තුනක් හදා ගන්නවා. මෙතන තව new folder එකක් හදලා ඉවරලා මම hi කියලා දානවා. තව new folder එකක් හදලා ඉවරලා මම bye කියලා දානවා. හරිද? ඔහම එක එක ගොඩක් දාපුවාම ආයෙ මම ගිහිල්ලා git status කියලා බලනවා. දැන් ඔයාලට පේනවා ඇති මම මේ git status කියන command එක දෙතුන් සැරයක්ම use කරා. ඒ git status කියන එකෙන් idea කරන්නේ මගේ repository එක මොන status එකේද තියෙන්නේ. status එක කියන්නේ තත්ත්වය කියලා ඔයාලා දන්නවා ඇති. මොන තත්ත්වයේද මගේ ගබඩාව තියෙන්නේ කියලා තමයි මේ git status එකේ මේ පාවිච්චි වෙන්නේ. ඔයාලා මේ git status කියන command එක ගොඩාක් run කරයි git පාවිච්චි කරද්දී ඒකෙන් වෙන්නේ මගේ ගබඩාව ඇතුළේ තියෙන ෆයිල්ස් කොයි ස්ටේජ් එකේද තියෙන්නේ කියලා තමයි බලන්නේ. ඒතර ඔයාලා පේන ඇති මේ git acf git.txt එක තියෙනවා කොළ පාට ස්ටේජ් එක. ඒකේ මේක ඇවිල්ලා staged commit එකක් කියලා කියන්නේ. හරිද? ඒක tracked file එකක්. stage commit නේ මේක tracked file එකක්. හරිද? commit කරන්න පුළුවන් tracked file එකක්. එතකොට මේ buy text එකයි hi text කියන එකයි untracked files ගණයට තමයි වැටලා තියෙන්නේ. ඒක අපි ආයෙ add කරගන්න ඕන නම් එයාලා ආපහුත් අපිට අර මෙතනදී පෙන්නපු message එකම කියනවා use git add command
to add these to the committed history නැත්තම් track කරගන්න පුළුවන් වෙන විදිහට add කරගන්න කියලා. ඊට පස්සේ git add command එක run කරනවා. හැබැයි gsra වගේ dot එක තියන්න නැතුව අපි use කරනවා මෙන්න මේ bytext කියන මේකම. අපි git add ඔන්න එහෙම type කරනවා. දැන් sorry දැන් git status එක run කරා නම් by text එකත් track වෙලා ඒ කියුවේ මගේ git repository එකේ මගේ ගබඩාවේ මම count කරනවා කියමු මම count කරන ගණයට මෙන්න මේ acf git කියන එකයි by text කියන එකයි දෙකම add වෙලා අපි තවත් folder දෙකක් හදාගමු අපි තව නිකන් folder එකකුත් හදාගමු new folder අපි නිකන් bla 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 කියලා මාකර් folder එකක් හදාගමු දැන් මට ඕනේ දැන් ඒ වගේ folders මම ගොඩාක් හදුවා කියමු මම හදුවා ගොඩක් දෙක තුනක් දැන් තුනක් තියෙනවා දැන් මට එකින් එකට ඇඩ් කරන්න උනොත් එහෙම මෙන්න මේ වගේ අපි මෙතනදි කරා වගේ එකින් එකට නාම ගග ඇඩ් කරොත් එහෙම දෙතුන් සැරයක් command එක type කරන්න වෙනවා එතකොට තමයි අපි අර git add space dot එක ඔබන්න ඔබපු ගමන් දැන් අපි git status එක බලුවොත් එහෙම හැම ෆයිල් එකක්ම set වෙලා තියෙනවා track ගණයට ඒ කියේ ස්ටේජ් මේ හැම එකක්ම කමිට් කරන්න ලෑස්තිලා තියෙනවා. ඔයාලා කමිට් කියන වචනේ දැන් අහන්න ඇති. දකින්න ඇති දෙම් සැරම කමිට් කියන්නේ මොකක්ද කියලා අපි බලමු. හරිද? ඊට පස්සේ අපි බලන්න යන command එක තමයි git commit. හරිද? git commit කියන්නේ මොකක්ද කියලා අපි ගහලා බලමු. මොකක්ද මේ git commit කියන්නේ කියලා. git commit කියලා කියන්නේ දැන් අපි මේ හැම එකක්ම add කරා ඒ වුණාට දැන් ඔය වගේ ෆයිල් හෙන ගොඩක් අපි එක එක ඒවා කරලා ඇඩ් කරගත්තයින් පස්සේ අපි මේකේ ෆයිල් කියමුකෝ 100ක් තිබ්බ කියලා අපි දන්නේ නැහැ මේ මේ ෆයිල් එකෙන් මොනවාද වෙන්නේ මේ ෆයිල් එක මොකක්ද ඒ කිසි දෙයක් දන්නේ නැහැ. එතන මේ commit කියන command එකෙන් කරන්නේ අපි ඇවිල්ලා ඒක committed stage එකකට ගන්නවා. track file එකකට නමක් දෙනවා. අපි නමක් දීලා කියනවා මෙන්න මේකෙන් මෙන්න මේ දේ තමයි වෙන්නේ කියලා අපි බලමු. හරිද? මේ git commit command එක ගහද්දී අපි dash m කියලා එකක් ගහලි ඉවර වෙලා මේ වගේ උඩු කොමා දෙකක් අරගන්නවා. ඒ උඩු කොමා දෙක ඇතුලේ අපි දානවා initial git repository කියලා දානකොට මෙතනදී මම දැම්මේ message එකක්. මේ m කියන flag එකෙන් කරන්නේ message එක. මේකේ git commit message කියන එක තමයි මම මේ මේවා කරේ. ඔයාලා බයෙන්න එපා. මේ මේ අපේ මේ ගහන හැම command එකක්ම CSR එකට වගේ ගහයි. ඒ CSR එකේම ඔයාලට 50 සැරයක් විතර මොනවද මේ කරන්න කියලා තේරෙන්නේ නැති වෙයි. හැබැයි මම ඔයාලට reference එකක් දෙනවා කිව්වා. ඒ reference එක ඔයාලා පිළිවෙලට කියවලා ඉවර කරපන් පස්සේ මම මේ කරේ මොකක්ද කියලා ඔයාලට හරියටම තේරේ. මොනවත්ම තේරුන්නේ නැතත් බය වෙන්න හදන්න එපා. ඔයාලට හැම දෙයක්ම properly තේරේ. ඔයාලම properly experiment කරාට පස්සේ. ඊට පස්සේ මේ git commit dash m initialize our initial git repository කියලා කියමුකෝ. ඒකේ මගේ initial stage එක git repository එකේ මගේ මන්න මෙතන මේ folder එක ඇතුලේ මගේ ගබඩාව තියෙනවා. ඒ ගබඩාවකේ initial stage එකේ include වෙන files ටික තමයි මේ. එතකොට මම enter button එක එබුපුවාම ඔයාලට පේනවා ඇති. එයාලා තව messages ටිකක් දෙනවා. Excuse me මේ අයියා මේ දැන් 42 මේ අපි 2 hours තමයි session එක. ඔව් ඉවරයි ඉවරයි 9 ඉඳලා. මෙතනින් පස්සේ ඉවරයි කරන්න හිතපටි ඉවරයි මම reference එක දුන්නා ඉවරයි. හරි. ඊට පස්සේ මේ git dash initialize repository කියන command එක දැම්මට පස්සේ දැන් අපි git status එක run කරා නම් ඔයාලට පේනවා ඇති on master branch nothing to commit working tree clean කියලා. දැන් මේ message එක අපි දැක්කයින් පස්සේ nothing to commit working tree clean කියන එක දැම්මයින් පස්සේ අපේ ගබඩාව සම්පූර්ණයි හා සමානයි. එතකොට අපි බලුවොත් එහෙම අපි log එක දැන් ඔයාලා දකින්න ඇති අපි centralization control system එකෙත් අපි log එකක් බලුවා. මෙන්න මෙතන බලවද open version control system එකේ ඊට පස්සේ අපි මේ drop down එකෙන් බලවොත් අපි කරපු version control system එකේ log එක උන වැඩ මොනවාද කියලා බලනවා. ඒ වගේම git වලත් අපි මේ git log කියන එක දැම්මයින් පස්සේ ඔයාලට පේනවා ඇති අපි commit එකක් කරලා තියෙනවා. ඒක කරලා තින්නේ මෙන්න මේ පුද්ගලයා මගේ නම වැටෙනවා. අපි මේක මේ git initialize කරන්න ඕනේ. මේක තව තියෙනවා git user email git user ඒ වගේ දෙක තුනක් තියෙනවා. ඒ ටික කරොත් තමයි ඔයාලට මේ මේ details ඔක්කොම එකතු වෙන්නේ. හැබැයි බය වෙන්න එපා. ඒ ටික අපි next session එකේ කරමු. අද cover up කරන්නේ basic idea එක විතරයි. ඔයාලා මුලින් ඉඳලම කරද්දී තව steps දෙක තුනක් තියෙනවා. මෙන්න මේ මේවා ටික add කරගන්න ඕන. ඔයාලට පේනවා මගේ නම වැටිලා තියෙනවා.
එතකොට මගේ කෝඩ් එකක් වගේ එකක් වැටලා තියෙනවා මගේ GitHub ප්‍රොෆයිල් එකක් වගේ මොකක් හරි එකක් වැටලා තියෙනවා මේ date එකක් වැටලා තියෙනවා time එකක් වැටලා තියෙනවා අපි git repository එක හදාගත්තා ඒ ටික ඔක්කොම වැටලා තියෙනවා ඊට අමතරව අපි මෙතන initial git commit -m එකේ initial git repository කියන message එකක් ගන්නවා අන්න ඒ message එක මෙන්න මෙතන ඇවිල්ලා තියෙනවා ඔයාලට පේනවා ඇති git initialize git repository කියන machine එක message එක වැටලා තියෙනවා ඒ වගේම තව command එකක් තියෙනවා git on එයාලට මගේ ෆෝල්ඩර් එකට මෙන්න මේ රිපොසිටරි එකටම තව එක එක ෆයිල්ස් ඇඩ් කරන්න කියන්න පුළුවන්. ඇඩ් කරලා ඉවර වෙලා අපි මේ යූස් කරගත්ත කමාන්ඩ්ස් වලින් git ඇඩ් කරලා git commit කරලා ඒ වගේ සතරටත් හදලා ඉවර වෙලා අපි දෙන්නගෙම වර්ක් ෆ්ලෝස් එකතු කරලා ඉවර වෙලා තනි ප්‍රොජෙක්ට් එකක් හදන්න පුළුවන්. අපි ආයෙත් git status run කළා බලමු. එතකොට මේ nothing to commit working tree clean. මෙන්න මේක තමයි key message එක. මේක ඔයාලා දැක්කයින් පස්සේ ඒ කිව්වේ ඔයාලා කරගන්න ඕන වැඩේ හරියට කරා හා සමානයි. ඔක තමයි main කතාව ඉතින් git වල simply වෙන වැඩේ කොහොමද කියලා තමයි අපි මේව කරේ. මේ මෙතනට එද්දි ගොඩාක් clashes තියේ. ඒ වුණාට බලන්න එපා. මම ඔයාලට දෙන්න දැන් reference පොතක්. හරිද? මෙන්න මේ රෙෆරන්ස් එකේදී මම මෙතන ඉන්න මම දෙන්න මීඩියම් ආටිකල් එකක උත් හරිද සමරයිස් ආටිකල් එකක් මෙන්න මේක කියවන්න මම ලින්ක් එක දැම්ම ඒ ආටිකල් එක කියවන්න ඊට අමතරව තියෙනවා රීස් git ටියුටෝරියල් කියලා පොත මෙන්න මේ පොතෙන් තමයි ඔය අපේ ඔය කම්පියුටර් ෆැටර්නිටි එකේ ඉන්න හැමෝම වගේ git ඉගෙන ගත්තේ මේක මේ ෆොටෝ එකේ මේක ස්ක්‍රීන්ෂොට් එකක් ගහගන්න ඕ මේ නිකන් Google එකට ගිහිල්ලා ඉවරලා ඔයාලට මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් මේ රීස්කිට් ටියුටෝරියල් PDF පොත Amazon එකේ ඔක්කොම ෆ්‍රීනලි ඒක 300% free Amazon එකේ තියෙන ඔයාලට මේ අර බ්ලොග් පෝස්ට් එකට ගියොත් එහෙම ඒ බ්ලොග් පෝස්ට් එකෙත් ලින්ක් එක තියෙනවා Amazon එකට ගියා මෙන්න මේ පේනවා ති Kindle edition එක ෆ්‍රී තියෙන්නේ ඔයාලට ඇඩ් ටු කාට් කරන්න පුළුවන් buy now කරන්න පුළුවන් ඒ ඔක්කොම කරත් මේ ඔක්කොම ෆ්‍රී වෙන්නේ ඒකට ලින්ක් එකක් අර බ්ලොග් පෝස්ට් එකේම තියෙනවා පොඩි ඉන්ට්‍රොඩක්ෂන් එකක් තියෙනවා කොහොමද git වැඩ කරන්න කියලා මේ බ්ලොග් පෝස්ට් එකේ ඒක කියවුවොත් ලේසියි තව ඊට පස්සේ මේ රීස් git ටියුටෝරියල් පොත හිමීට කියවගෙන යන්න සමහර දේවල් තේරෙන්නේ නැතු වෙයි හැබැයි ඒක ලේසියෙන් සිම්ප්ලි ඔයාලට එක්ස්ප්ලේන් කරලා git කියන්නේ මොකක්ද කියලා තේරුම් කරලා දෙයි ඔයාලට ඒක ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ තේරෙයි ඇයි මේ හැම දෙයක්ම අපිට එක් session දාලා කරන්න බැරි කියලා මොකද git කියන්නේ vast book එකක් ඒකේ ගොඩාක් commands දෙනවා ගොඩාක් මේ ලොකුයි ඒ subject එක ඒක subject tag වගේ ඒක නිසායි මම මේ introduction එකක් දුන්නේ මොනවද කරන්නේ මොකද්ද වෙන්නේ කොයි වගේ දෙයක්ද git කියන්නේ කියලා විතරයි මේ session එකෙන් අපි බලාපොරොත්තු වෙන්නේ ඔයාලට idea එකක් දෙන්න ඉතුරු session වලදී හරියටම අපි git initialize කරගෙන github account එකක් හදාගන්න හැටි කොහොමද git hub එකෙන් කොහොමද share කරගෙන වැඩ කරන්නේ ඒ වගේ future session එක මම හරි තව වෙන අයිය කෙනෙක් හරි කවුරු හරි ඔයාලට එක්ක කියලා දෙයි ඒ කවුරුන් නැතත් ප්‍රශ්නයක් නැහැ ඔයාලා මේ git රීස් git tutorial කියන පොත කියවන්න මේ ඒකට link එක අර මම ආපු මේක ඇති හැමෝටම link එක ලැබුණා කියලා හිතනවා ඒක ඩවුන්ලෝඩ් කරගෙන මේවා කරන්න ඉතුරු ටික දැන් ඔයාලට පේනවාද තව ස්ලයිඩ්ස් ඉතුරු වෙලා තියෙනවා ඒ ස්ලයිඩ්ස් වලින් මොනවද වෙන්නේ කියන එක ෆියුචර් වීඩියෝස් වලදී හරි කවුරු හරි මං නැත්තම් වෙන කවුරු හරි කියලා දෙයි කියලා දෙන්න ඕනෙත් නැහැ මේ රීස් git tutorial කියන පොත ඔයාලා කියවොත් එම හිමිට හිමිට ඔයාලටම තේරුම් ගන්න පුළුවන් හරි අදට එපමණයි ඔය මේ මල්ලි තව එකක් තාම දැන් ඔයාලා මේ අර open source contributors කියලා හරලා තියෙන අන්න ඔයාලා git study කරනවා කියන්නේ මේ ඔයාලා දැන් මේකේ වැඩිපුරම ફોકસ වෙන්නේ ඔයාලා අර ඕපන් සෝස් කන්ට්‍රිබියුට් කරන එකට තමයි ආය ළඟට එන්නේ ඊළඟ ස්ටෙප් එක ඔයා මෙතන ස්ටඩි කරලා ඉවරනාම ඔයාගේ next step එක වෙන්නේ එතන. එතකොට ඔයාලට දැන් අපේ ස්කෝලි සයිට් එකට ඔයාලට ඕන තැනකට ඔයාලට කන්ට්‍රිබියුට් කරන්න පුළුවන් මේ git කියන මේ පළවෙනි ටේක් ගැන දැනගත්තාම මල්ලිට. එතකොට ඔයාලට දැන් ඉස්සරහට කොහොමත් ඔක්කොම තියෙන්නේ ඕපන් සෝස් තමයි. එතකොට ඒ හැම එකකටම ඔයාලට කන්ට්‍රිබියුට් කරන්න ඕනේ බේස් එක තමයි git කියන්නේ. එතකොට මේක ස්ටඩි කරා කියන්නේ මල්ලි ඔයා මාරයි ඉතින්. අකිලේ මේ
මම ඔයාලට ලින්ක් එක දා මම බ්ලොග් පෝස්ට් එකක් දීලා ඇති මම දාලා තියෙන්නේ මේ අන්තිම ලින්ක් එකට කලින් ලින්ක් එකක් තියෙනවා ඒ අන්තිම ලින්ක් එකෙන් උත් ෆ්‍රී බුක් කම්පියුටර්ස් ලින්ක් දෙකක්ම තියෙනවා බලන්න chat එක අයියා මම එකපාරට කට් කරලා ලොග් වුණේ දැන් මේක ආ හරි බලන්න ආයේ ලින්ක් එක ගන්න අය Amazon නේ ගන්න බෑ කියනවනේ කොපිරයිට් මොකද්ද කියනවා ආ හරි මල ඔයා මේ PDF එක මේ නිකන් Google එකේ කියලා සර්ච් කරත් වෙබ්සයිට් 1000කින් විතර ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් එකම පොත. හරි. මේ රෙකෝඩින් එනවා තමයි.